හරි. අපි කතා කරන්නේ කළමනාකරණය ගැන. එතකොට අන් අය සමග හා අන් අය ලබා වැඩ කරවා ගැනීමේ කලාව කියලා කිව්වා මේරි පාක. නේද? එතකොට මෙන්න මේ මේරි පාක කළමනාකරණය ගැන නිර්වචනය කරා. ඒත් එක්කම අපි හදාගත්තා වෙන නිර්වචනයක්. ඒක අපි මෙහෙම නිර්වචනය කරා ගතික ව්‍යාපාර පරිසරය තුළ සංවිධානයක අරමුණු හා පරමාර්ථ අපේක්ෂිත ආකාරයෙන් මුදුන් පමුණවා ගැනීම සඳහා සංවිධානයේ සීමිත සම්පත් කාර්යක්ෂමව හා සඵලදායි ලෙස උපයෝජනය කිරීමේ ක්‍රියාවලිය කිය. මොකද අය පරක් බලමු ගතික ව්‍යාපාර පරිසරය තුළ සංවිධානයක අරමුණු හා පරමාර්ථ. අපේක්ෂිත ආකාරයෙන් මුදුන් පමුණවා ගැනීම සඳහා සංවිධානයේ සීමිත සම්පත් කාර්යක්ෂමව හා සඵලදායි ලෙස උපයෝජනය කිරීමේ ක්‍රියාවලිය අපි කිවා කළමනාකරණය කියලා. එතකොට මෙන්න මේ නිර්වචනය ඇතුළේ අපට අඳුරගන්න පුළුවන් මූලිකාංග කීපයක් තියෙනවා. එකක් තමා ගතික ව්‍යාපාර පරිසරය. අනික එක සංවිධාන අරමුණු පරමාර්ථ සීමිත සම්පත් කාර්යක්ෂමතාවය සඵලදායකත්වය ක්‍රියාවලිය කියන දේවල් ටික. ගතික ව්‍යාපාර පරිසරය කියන්නේ නිරන්තරයෙන් වෙනස්වීම් වලට භාජනය වෙමින් පවතින අභ්‍යන්තර හා බාහිර පරිසරයට. නිරන්තරයෙන් වෙනස්වීම් වලට භාජනය වෙමින් පවතින අභ්‍යන්තර හා බාහිර පරිසරයට අපි කියනවා ගතික ව්‍යාපාර පරිසරය කියලා. එතකොට සංවිධානයක් කියන්නේ පොදු අභිමතාර්ථයක් ළඟා කර ගැනීම සඳහා එකතු වෙලා වැඩ කරන පුද්ගලයන්ගේ එකතුවක්. පොදු අභිමතාර්ථයක් ළඟා කර ගැනීමට එක්ව වැඩ කරන පුද්ගලයන්ගේ එකතුවකට අපි කියනවා සංවිධානයක් කියලා. එතකොට මේ වගේ සංවිධාන පිහිටුවා ගන්නේ ඇයි කියලා ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම එකක් තමා අවශ්‍යතා හා උවමනා සම්පූර්ණ කරගන්න. අනික එක පුද්ගල කණ්ඩායමක ප්‍රයත්නයක් නැතුව කරන්න බැරි වැඩ තියෙනවා. එතකොට අන්න ඒ වගේ වැඩ ඉටු කරන්න පුද්ගල කණ්ඩායමක් ඕනේ වෙනවා. ඒ සඳහා අපි සංවිධාන පිහිටව ගන්නවා. ආරක්ෂාව සඳහා සංවිධාන පිහිටව ගන්නවා. ඊළඟට සංවර්ධන ඉලක්ක ළඟා කරගන්න. ඒ වගේම දැනුම උත්පාදනය කරන්නත් අපි සංවිධාන පිහිටව ගන්නවා. එතකොට මේ වගේ සංවිධාන අපි වර්ග කරා විධිමත් සංවිධාන කියලා ඒ වගේම අවිධිමත් සංවිධාන කියලා. එතකොට විධිමත් සංවිධානයක් කියන්නේ නිශ්චිත කළමනාකරන තීරණ මත ස්ථාපිත කරලා පැහැදිලිව නිර්වචනය කරපු අරමුණු නීති රීති හා ක්‍රියාපටිපාටි සහිත නිල ස්වරූපයක් ගන්නා සංවිධාන වලට අපි කියනවා විධිමත් සංවිධාන කියලා. ඒ වගේම අවිධිමත් සංවිධාන කියන්නේ සමාජිකයන් විසින් ස්වභාවිකව එහෙම නැත්නම් ස්වේච්ඡාවෙන් එකතු වෙලා බිහි කරගන්න ලබන සංවිධාන වලට. අරමුණු කියන්නේ මොකක්ද කියලා බැලුවොත් එහෙම කෙටි කාලයක් ඇතුළේ අපි සාක්ෂාත් කරගන්න බලාපොරොත්තු වන අපේක්ෂාවන් වලට අපි කියනවා අරමුණු කියලා. පරමාර්ථ කියන්නේ දිගු කාලයක් තුල දිගු කාලයක් ඇතුළේ සාක්ෂාත් කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන්. පරමාර්ථ අපට වැදගත් වෙන්නේ ඇයි? ඒ කියන්නේ ව්‍යාපාර සංවිධාන විදිහට අපිට වැදගත් වෙන්නේ ඇයි කියලා බලමු. පළවෙනි එකට අපිට ගන්න පුළුවන් අභිප්‍රේරණය සඳහා. අපේ ඉන්න කණ්ඩායම් අභිප්‍රේරණය කරන්න අපිට පරමාර්ථ වැදගත් වෙනවා. ඒ වගේම කළමනාකරුවන්ට හා සේවකයන්ට යා යුතු මඟ පෙන්වීමට අපි යන්න ඕනේ කොතෙන්ටද කියලා පෙන්වන්න පරමාර්ථ වැදගත් වෙනවා. සංවිධානයේ මානව හා භෞතික සම්පත් කාර්යක්ෂමව හා ඵලදායීව හැසිරවීමට අපට පරමාර්ථ වැදගත් වෙනවා. ඒ වගේම අපේ ඉන්න කණ්ඩායම් නිරන්තරයෙන් ක්‍රියාකාරීත්වයට යොමු කිරීමට අපිට පරමාර්ථ වැදගත් වෙනවා. සම්පත් කියන්නේ සීමිත සම්පත් කියනවා අපි නේද? එතකොට මෙන්න මේ සීමිත සම්පත් කියන්නේ නිෂ්පාදන ක්‍රියාවලියේදී අපි යෙදවුම් විදිහට පාවිච්චි කරන දේවල්. අපිට ඉන්න මානව සම්පත වෙන්න පුළුවන්, තියෙන භෞතික සම්පත් වෙන්න පුළුවන්, මූල්‍ය සම්පත් වෙන්න පුළුවන්, ළඟට තොරතුරු සම්පත්, එහෙම නැත්නම් කාලය. ඒ විදිහට අපිට සම්පත් වර්ග කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි අර සාමාන්‍ය සුපුරුදු විදිය තියෙනවනේ. භූමියේ ශ්‍රමය ප්‍රාග්ධනය කියලා, ප්‍රාග්ධනීය ව්‍යවසායකත්වය කියලා. ඒ විදිහට සම්පත් වර්ග කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් භූමියේ ශ්‍රමය ප්‍රාග්ධනීය ව්‍යවසායකත්වයේ දැනුම තොරතුරු කාලය කියලා වෙන් කරන්නත් පුළුවන්. එතකොට මෙන්න මේ සම්පත් අපි
කළමනාකරණය කරන්න ඕනේ. කාර්යක්ෂමතාවය කියන්නේ නිවැරදිව කිරීම. නිවැරදිව කිරීමට අපි කියනවා කාර්යක්ෂමතාවය කියලා. ඒ කියන්නේ සම්පත් නාස්තියක් නැතුව ප්‍රශස්ත පරිහරණයක් කිරීම. අඩු සම්පත් ප්‍රමාණයකින් වැඩි නිමැවුමක් ලබා ගැනීමට අපි කියන්නේ කාර්යක්ෂමතාවය කියලා. ඊළඟට සඵලදායකත්වය. නිවැරදි දේ කිරීම සඵලදායකත්වය. නිවැරදි දේ කිරීම. කාර්යක්ෂමතාවය කියන්නේ නිවැරදිව කිරීමට. සඵලදායකත්වය කියන්නේ නිවැරදි දේ කිරීම. ඒ කියන්නේ අරමුණු අපි සැලසුම් කරපු විදිහට අපේ ආයතනයේ අරමුණු තියෙනවා. අන්නේ අරමුණු අපි සැලසුම් කරපු විදිහට ඉටු කර ගැනීමට අපි කියනවා සඵලදායකත්වය කියලා. අරමුණු සැලසුම් කරපු විදිහට ඉටු කර ගැනීමට අපි කියනවා සඵලදායකත්වය කියලා. ඒ සඳහා තමයි අපි සියලු ප්‍රයත්නයන් ඒකාබද්ධ කරලා කටයුතු කරන්නේ. ඊළඟට අපි කතා කරන්න පුළුවන් ඵලදායකත්වය කියන එක. ඵලදායකත්වය කියන්නේ යම් නිශ්චිත කාලයක් ඇතුලේ අපේ යෙදවුම් හා නිමැවුම් අතර තියෙන සම්බන්ධතාවයට. ඵලදායකත්වය වර්ධනය කරගන්න පුළුවන් ආකාරات අපි කතා කරා. අර යෙදවුම් අඩු කරලා නිමැවුම් වැඩි කරන එක මගින්. ඒ වගේම යෙදවුම් ස්ථාවරව තියාගෙන නිමැවුම් වැඩි කරද්දී වැඩි කරන යෙදවුම් ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයකින් නිමැවුම් වැඩි කරලා අපිට ඵලදායකත්වය වැඩි කරන්න පුළුවන්. නිමැවුම අඩු කරලා අපේ යෙදවුම් නිමැවුම් අඩු කරන ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයකින් යෙදවුම් අඩු කරලා අපට ඵලදායකත්වය වැඩි කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට අපි ඵලදායකත්වය වර්ධනය කරගන්න පුළුවන් ආකාර කතා කරා. ඒකට මේ ඵලදායකත්වය තීරණය වෙන්න මොනවා හරි සාධක බලපාන්න ඕනනේ. ඒකට යන්ත්‍රවල එහෙම නැත්නම් අපේ කම්හල් වල තත්ත්වය මේ ඵලදායිතාව තීරණය කරන්න බලපානවා. ඒ වගේම අපි පාවිච්චි කරන තාක්ෂණය එහෙම නැත්නම් බල ශක්තිය වගේ දේවල්, ඒ වගේම සේවකයන්ගේ තත්ත්වය, කළමනාකරන ශිල්ප ක්‍රම වගේ දේවල්, ඒ වගේම රාජ්‍ය යාන්ත්‍රණයේ ක්‍රියාකාරීත්වය, ඒ කියන්නේ යටිතල පහසුකම් වගේ දේවල් වල ප්‍රමාණාත්මක බවත් අපේ ඵලදායිතාව තීරණය කරන්න බලපාන ප්‍රධාන දේවල් ටිකක්. එතකොට මෙන්න මේ කළමනාකරන ක්‍රියාවලිය. කළමනාකරන ක්‍රියාවලිය ප්‍රධාන කොටස් හතරක් තියෙනවා. එකක් තමයි සැලසුම් කරණය. අනික එක සංවිධාන කරණය. ඊළඟ එක මෙහෙයවීම. ඊළඟට අන්තිමට අපි කරන්නේ පාලනය කියන එක. සැලසුම් කරණයෙන් කරන්නේ අපේ ආයතනයේ අරමුණු හා පරමාර්ථ ස්ථාපිත කිරීමත් ඒ අරමුණු හා පරමාර්ථ ළඟා කරගන්න අවශ්‍ය උපාය මාර්ග නිශ්චය කිරීමේ ක්‍රියාවලිය. සැලසුම් කරණයෙන් කරනවා අරමුණු හා පරමාර්ථ ස්ථාපිත කිරීමත් එම අරමුණු හා පරමාර්ථ ළඟා කරගන්න අවශ්‍ය උපාය මාර්ග නිශ්චය කිරීමත් කරනවා. එතකොට සංවිධානකරණය අපේ අරමුණු හා පරමාර්ථ දැන් අපි සැලසුම් කරණය හදන්න තියෙන්නේ. ඒ අරමුණු හා පරමාර්ථ ඉටු කරගන්න වැඩ බලතල හා ඒ වගේම සම්පත්. වැඩ බලතල හා සම්පත් බෙදා හැරීම අපි කියනවා සංවිධානකරණය කියලා. ඒ වගේම මෙහෙයවීමේදී වෙන්නේ අපේ අරමුණු ඉටුවන දිශාවට ආයතනය ඇතුළේ වැඩ කරන පුද්ගලයෝ යොමු කිරීමේ ක්‍රියාවලිය. අරමුණු ඉටුවන දිශාවට සංවිධානයේ පුද්ගලයන් යොමු කිරීමේ ක්‍රියාවලියට අපි කියනවා මෙහෙයවීම කියලා. පාලනය ඇතුළේදී අරමුණු හා පරමාර්ථ ළඟා කරගන්න අපි සැලසුම් කරානේ. ඒවා ඒ ආකාරයෙන්ම ඉටු වෙනවද කියලා හොයලා බලලා ඒ වගේ අඩුපාඩු තියෙනවා නම් ඒවා නිවැරදි කිරීමේ ක්‍රියාවලියට අපි කියනවා පාලනය කියලා. අරමුණු හා පරමාර්ථ අපේ සැලැස්ම ඇතුළේ තිබ්බා. අන්නේ සැලැස්ම ඇතුළේ තිබ්බ අරමුණු හා පරමාර්ථ හරි විදියට ඉටු වෙනවද කියලා හොයලා බලලා ඒවා නිවැරදි කිරීමේ ක්‍රියාවලිය. විචලනයන් තියෙනවා නම් ඒවා නිවැරදි කිරීමේ ක්‍රියාවලියට අපි කියනවා පාලනය කියලා. ආයතනයකට කළමනාකරණයේ තියෙන වැදගත්කම. එකක් තමා පරමාර්ථ හා අරමුණු සාර්ථකව ළඟා කරගන්න. ඒ වගේම සීමිත සම්පත් කාර්යක්ෂමව හා සඵලදායීව යොදා ගන්න, ගතික ව්‍යාපාර පරිසරයට සාර්ථකව ප්‍රතිචාර දක්වන්න, තරංකාරීත්වයට සාර්ථකව මුහුණ දෙන්න, ව්‍යාපාර පුළුල් කරද්දී ඒ වගේ සංකීර්ණභාවය වැඩි වෙනවා. ඒ වගේ තත්ත්වයන් වලට සාර්ථකව මුහුණ දෙන්න, ඒ වගේම අපේ ඉන්න ඇල්මැති පාර්ශවයන් ඉන්නවා.
ඒගොල්ලන්ගේ අපේක්ෂාවන් ඉටු කරන්න. ඉතින් ඔන්න ඔය වගේ දේවල් වලට ආයතනයේ කළමනාකරණය වැදගත් වෙනවා. එතකොට මෙන්න මේ කළමනාකරණය කරන කෙනා කළමනාකරණය කරන කෙනාට අපි කියනවා කළමනාකරු කියලා. ඒ කියන්නේ ව්‍යාපාරය අරමුණු ළඟා කර ගැනීමට හැකි වෙන විදිහට අපේ සම්පත් මෙහෙයවීමේ යෙදී සිටින කෙනාට අපි කියන්නේ කළමනාකරු කියලා. ව්‍යාපාරය අරමුණු ළඟා කර ගැනීමට හැකිවන විදිහට ව්‍යාපාරයේ සම්පත් මෙහෙයවීමේ යෙදී සිටින්නා අපි කියන්නේ කළමනාකරු කියලා. එතකොට මෙන්න මේ කළමනාකරුවෝ අපට වර්ග කරන්න පුළුවන්. එකක් තමා දූරාවලි මට්ටම අනුව වර්ග කරන්න පුළුවන්. ඒ වගේම අධිකාරිය නැත්තම් වගකීම මත වර්ග කරන්න පුළුවන්. ඊළඟට විෂයපතය අනුව විශේෂඥ ශේෂ්ත්‍රය අනුව වර්ග කිරීමක් කරන්න පුළුවන්. අපි මේ සිලබස් එක ඇතුළේදී ගොඩක් කතා කරන්නේ දූරාවලි මට්ටම අනුව. දූරාවලි මට්ටම අනුව ප්‍රධාන කළමනාකරුවෝ වර්ග 3ක් ඉන්නවා. අග්‍ර කළමනාකරුවෝ, මධ්‍ය කළමනාකරුවෝ, පළමු පෙළ කළමනාකරුවෝ කියලා. එතකොට අග්‍ර කළමනාකරුවෝ කියන්නේ මුළු ආයතනයම ගැන තීරණ ගන්න කට්ටිය. මේගොල්ලෝ තමා ඉහළම ඉන්නේ. ආයතනයේ ඉහළම තලයේ ඉන්නේ අග්‍ර කළමනාකරුවෝ. සභාපති, උපසභාපති, අධ්‍යක්ෂකවරු, ප්‍රධාන විධායක නිලධාරීන් වගේ කට්ටිය තමා අග්‍ර කළමනාකරුවෝ විදිහට අපි සලකන්නේ. එතකොට මෙන්න මේ කට්ටියට පල්ලෙහැයින් ඉන්නවා මධ්‍ය කළමනාකරුවෝ. ඒගොල්ලෝ තමා මෙහෙයුම් කළමනාකරුවෝ, මූල්‍ය කළමනාකරුවෝ, මානව සම්පත් කළමනාකරුවෝ, අලෙවි කළමනාකරුවෝ වගේ කට්ටිය. පල්ලෙහාම ඉන්නේ පළමු පෙළ කළමනාකරුවෝ. ඒගොල්ලෝ සේවකයොත් එක්ක වැඩ කරමින් සේවකයන්ව මෙහෙයවීමේ යෙදී සිටින කට්ටිය. එතකොට සුපරීක්ෂකවරු, වැඩමූලික ඒ වගේම කාර්යාල කළමනාකරුවෝ වගේ කට්ටිය තමා පළමු පෙළ කළමනාකරුවෝ විදිහට වැඩ කරගෙන යන්නේ. අග්‍ර කළමනාකරුවෝ කරන වැඩ තමා සංවිධානයේ පරමාර්ථ හා අරමුණු ස්ථාපිත කරනවා, උපාය මාර්ග හා ප්‍රතිපත්ති තීරණය කරනවා, ආයතනයේ සමස්ත ක්‍රියාවලිය සම්බන්ධයෙන් තීරණ ගැනීම කරනවා. මධ්‍ය කළමනාකරණ මට්ටමේ වැඩ කරන කළමනාකරුවන්ගේ කටයුතු අධීක්ෂණය කිරීම කරනවා. සංවිධානය පරමාර්ථ හා අරමුණු ස්ථාපිත කරනවා, උපාය මාර්ග හා ප්‍රතිපත්ති තීරණය කිරීම කරනවා, සමස්ත ආයතනයේ ක්‍රියාවලිය තීරණය කිරීම කරනවා, මධ්‍ය කළමනාකරුවන්ගේ කටයුතු අධීක්ෂණය කිරීම කරනවා. එතකොට මධ්‍ය කළමනාකරුවෝ අග්‍ර කළමනාකරුවෝ හා පළමු පෙළ කළමනාකරුවන් අතර සම්බන්ධීකරණ කටයුතු සිදු කිරීම කරනවා. අග්‍ර කළමනාකරුවන් විසින් සංවර්ධනය කරන සැලසුම් හා උපක්‍රම ඒ වගේම ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම කරනවා. අග්‍ර කළමනාකරණයේ විසින් ගන්න තීරණ සඳහා අවශ්‍ය තොරතුරු සැපයීම කරනවා. ඒ වගේම පළමු පෙළ කළමනාකරුවන්ගේ කටයුතු අධීක්ෂණය හා පාලනයත් කරනවා. එතකොට පළමු පෙළ කළමනාකරුවෝ ඒගොල්ලෝ ඉතින් අර මධ්‍ය කළමනාකරුවන්ගේ සැලසුම් හා නියෝග ක්‍රියාත්මක කිරීම කරනවා. ඒ වගේම කළමනාකරුවන් නොවන සේවකයන්ගේ කටයුතු අධීක්ෂණය හා පාලනය සිදු කිරීම කරනවා. එතකොට අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ කළමනාකරන භූමිකා ගැන. මේ කළමනාකරන භූමිකා හඳුන්වලා දුන්නේ හෙන්රි මේස්බර්ග්. එතකොට මෙයා කළමනාකරුවන්ගේ උපභූමිකා 10ක් ප්‍රධාන ශීර්ෂ 3ක් යටතේ ඉදිරිපත් කරා. මෙන්න මේ ප්‍රධාන ශීර්ෂ 3 තමා අන්තර්පුද්ගල භූමිකා, තොරතුරු භූමිකා, තීරණ භූමිකා. මොනවාද? අන්තර්පුද්ගල භූමිකා, තොරතුරු භූමිකා, තීරණ භූමිකා. ඒ යටතේ උපභූමිකාත් තියෙනවා. අන්තර්පුද්ගල භූමිකා. ඒ යටතේ තියෙන උපභූමිකා තමා ආයතන ප්‍රධානියා ලෙස, නායකයා ලෙස, සමගතා පවත්වන්නා ලෙස. ආයතන ප්‍රධානියා විදිහට වැඩ කරනවා කියන්නේ ආයතනයේ සංකේත නායකයා. එහෙම නැත්නම් නාම මාත්‍ර නායකයා විදිහට වැඩ කරනවා කියන එක. ඒ කියන්නේ එදිනෙදා කටයුතු වලදී ආයතනයේ ප්‍රධානියා විදිහට පෙනී ඉන්නවා කියන එක. එතකොට අමුත්තන් පිළිගන්න එහෙම නැත්නම් නීත්‍යානුකූල ලියවිලි වලට අත්සන් කරන්න, රැස්වීම අමතන්න වගේ දේවල් වලට ආයතනයේ ප්‍රධානියා විදිහට මෙන්න මේ කළමනාකරු වැඩ කරනවා. එතකොට දෙවෙනි එක තමා නායකයා. නායකයා කියන්නේ සාමාන්‍ය නායකයෙක් කරන්නේ අනුගාමිකයින්ව අභිප්‍රේරණය කිරීම, ඒ වගේම ඒගොල්ලන්ට මඟ පෙන්වීම. එතකොට කළමනාකරුත් සංවිධානයේ අරමුණු ඉටු කරගන්න
එයාගින්න අනුගාමිකයන්ට ඒගොල්ලොන්ව අභිප්‍රේරණය කරනවා ඒ වගේම මඟ පෙන්වීම කරනවා. සබඳතා පවත්වන්න කියන්නේ ආයතනය අභ්‍යන්තර පාර්ශවයන් එක්ක වගේම ආයතනයෙන් පිටත පාර්ශවයන් එක්ක. පොදු සම්බන්ධතා ඇති කරගෙන ඒවා පවත්වගෙන යන කෙනා තමා කළමනාකරු කියලා කියන්නේ. තොරතුරු භූමිකාව ඇතුළේ තියෙන උපභූමිකා තුනයි. නියාමක තොරතුරු බෙදාහරින්න මාධ්‍ය ප්‍රකාශකයා. තොරතුරු භූමිකාව ඇතුළේ ප්‍රධාන උපභූමිකා තුනක් තියෙනවා. නියාමක තොරතුරු බෙදාහරින්න මාධ්‍ය ප්‍රකාශක කියන උපභූමිකා තුන. නියාමක කියන්නේ පරිසරය ඒවගේම සංවිධානය වඩා හොඳින් තේරුම් ගන්න පුළුවන් වෙන විදිහේ අභ්‍යන්තර හා බාහිර තොරතුරු සොයා ගැනීම හා ලබා ගැනීම කරන එක. නියාමකය කියන්නේ ව්‍යාපාර පරිසරය ඒවගේම සංවිධානය හොඳින් තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට අභ්‍යන්තර හා බාහිර තොරතුරු සොයා ගැනීම හා ලබාගන්න එක. ඔයලා ලබාගන්න එක කරනවා නියාමකයෙක් විදිහට ඒවගේම තොරතුරු බෙදා හරින්න විදිහට වැඩ කරනවා. එතකොට එතනදි වෙන්නේ අභ්‍යන්තර හා බාහිර පාර්ශවයන්ගෙන් තොරතුරු ලබාගෙන ඒවා තීරණ ගන්න සංවිධානයේ සමාජිකයන් අතර බෙදා හැරීම කරනවා. මාධ්‍ය ප්‍රකාශකයා විදිහට වැඩ කරනවා. මාධ්‍ය ප්‍රකාශකයා විදිහට වැඩ කරනවා කියන්නේ සංවිධානය නියෝජනය කරමින් අභ්‍යන්තර පාර්ශවයන්ට ඒ වගේම බාහිර පාර්ශවයන්ට තොරතුරු සැපයීම සිද්ධ කරනවා. තීරණ භූමිකාව ඇතුළේ උපභූමිකා හතරක් තියෙනවා. එකක් තමා ව්‍යවසායකයා. ඊළඟ එක බාධා පාලනය කරන්න. සම්පත් වෙන් කර දෙන්න. ඒ වගේම සාකච්ඡා කරන්නා කියන උපභූමිකා හතර. ව්‍යවසායකයා බාධා පාලනය කරන්න, සම්පත් වෙන් කර දෙන්න, සාකච්ඡා කරන්න. ව්‍යවසායකයෙක් සාමාන්‍යයෙන් අලුත් දේවල් හදමින් එයා අවදානමක් කරගෙන වැඩ කරන කෙනෙක්. එතකොට ඒ විදිහට ව්‍යවසායකයෙක් විදිහට කළමනාකරු වැඩ කරනවා කියන්නේ වෙනස් වන පරිසර තත්ත්වයන්ට ගැළපෙන වෙනස්කම් සිදු කිරීමට කටයුතු කරනවා කියන එක. වෙනස් වන පරිසර තත්ත්වයන්ට ගැළපෙන විදිහට වෙනස්කම් සිදු කිරීම තමා ව්‍යවසායකයෙක් විදිහට කරන වැඩේ. ඊළඟට බාධා පාලනය කරන්න. ඒ කියන්නේ ව්‍යාපාරයට එනවා අනපේක්ෂිත තත්ත්වයන්. ඔන්න ඔය අනපේක්ෂිත තත්ත්වයන්ට හොඳින් මුහුණ දීම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීම සිදු කරනවා බාධා පාලනය කරන්නෙක් විදිහට. හදිස්සියේ ආයතනය ඇතුළේ වැඩ වර්ජනයක් වෙනවා. එතකොට ඒ සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීම කරනවා. නැත්තම් පාරිභෝගිකයෙක්ගෙන් පැමිණිලි එනවා. එතකොට මේ පැමිණිලි වලට අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීම සිද්ධ කරනවා බාධා පාලනය කරන්නෙක් විදිහට. සම්පත් වෙන් කර දෙන්න කියන්නේ ආයතනයේ තියෙන සම්පත් විවිධ අංශ අතර බෙදලා දෙන්නේ කළමනාකරු විසින්. ආයතනයේ තියෙන සම්පත් මානව සම්පත් වෙන්න පුළුවන්, මූල්‍ය සම්පත් වෙන්න පුළුවන්, භෞතික සම්පත් වෙන්න පුළුවන්. ඒ ඕනම සම්පතක් ආයතනයේ අංශ අතර බෙදා හැරීම කරන්නේ කළමනාකරු. ඒ වගේම සාකච්ඡා කරන්න. අභ්‍යන්තර ගැටලු එහෙම නැත්නම් බාහිර ගැටලු ඔය එන ගැටලු වලදී ඒකට මැදිහත් කරුවෙක් විදිහට වැඩ කරලා ඒ වගේ තැන්වලට සංවිධානය නියෝජනය කරමින් සාකච්ඡා වලට යන්නේ කළමනාකරු විසින්. එතකොට ඔන්න ඔය විදිහට අපිට තීරණ භූමිකාව ඇතුලේ කරන උපභූමිකා හතර කතා කරන්න පුළුවන්. ඊළඟ කළමනාකරන කුසලතා රොබර්ට් එල් කර්ට් සඳහන්ලා දෙන්නා කළමනාකරන කුසලතා වර්ග තුනක්. එකක් තමයි සංකල්පනාත්මක කුසලතා, අනෙක් එක මානව කුසලතා, අනෙක් එක තාක්ෂණික කුසලතා. සංකල්පනාත්මක කුසලතා, මානව කුසලතා, තාක්ෂණික කුසලතා. සංකල්පනාත්මක කුසලතාවක් කියන්නේ සංකීර්ණ අවස්ථාවලදී ඒ අවස්ථාවන් විශ්ලේෂණය කරලා ඒ සම්බන්ධයෙන් තීරණ ගන්න තියෙන මානසික හැකියාවට. සංකීර්ණ අවස්ථා මතුවෙද්දී නව අදහස් ජනිත කරමින් විශ්ලේෂණය කරමින් තීරණ ගන්න තියෙන මානසික හැකියාවට අපි කියනවා සංකල්පනාත්මක කුසලතා කියලා. එතකොට මෙයාට සමස්තය අවබෝධ කරගන්න පුළුවන් වෙන්න ඕනේ. දැක්මක් තියෙන්න ඕනේ. ගැටලු තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම ඒ ගැටලු විසඳන්න දූරදර්ශීව කටයුතු කරන්න තීරණ ගන්න
හොඳ හිතන්න පුළුවන් හැකියාවක් තියෙන්න ඕනේ. එතකොට සංකල්පනාත්මක කුසලතාවය ඇතුළේ තමයි මේ සියලුම දේවල් කතා කරන්නේ. මානව කුසලතාව කියන්නේ අනික් අයව අවබෝධ කරගන්න. ඒගොල්ලොත් එක්ක සහයෝගයෙන් වැඩ කරන්න. ඒ වගේම ඒගොල්ලෝ ලවා වැඩ කරවා ගන්න තියෙන හැකියාවට අපි කියනවා මානව කුසලතා කියලා. තාක්ෂණික කුසලතා. යම් විශේෂ ශේෂ්ත්‍රයකට අදාළව යම් කාර්යයක් කිරීමට කළමනාකරුවෙක් තුළ තියෙන හැකියාව අපි කියන්නේ තාක්ෂණික කුසලතාව කියලා. එතකොට එක් එක් කර්මාන්තවලදී ඒ එක් එක් කර්මාන්තවල ඉන්න කළමනාකරුවන්ට ඒ තාක්ෂණික කුසලතාව තමයි තියෙන්නේ. ඇඟලුම් කර්මාන්තය ගත්තොත් එයාට ඒ සම්බන්ධයෙන් තාක්ෂණික කුසලතාවක් තියෙන්න ඕනේ. හෝටල් ශේෂ්ත්‍රය ගත්තාම ඒ සම්බන්ධයෙන් තාක්ෂණික කුසලතාවක් තියෙන්න ඕනේ. ඔන්න ඔය විදිහට ඒ කර්මාන්තවලදී ඒ කළමනාකරුවන්ට තියෙන්න ඕනේ දැනුම පළපුරුද්ද හැකියාව තමා අපි කියන්නේ තාක්ෂණික කුසලතා කියලා. කළමනාකරුවෙක් ඇතුළේ පැවතින්න ඕනේ ගති ලක්ෂණ කීපයක් තියෙනවා. කළමනාකරුවෙක් තුළ පැවතිය යුතු ගති ලක්ෂණ. එකක් තමා සාධාරණ වීම. මනා ශාරීරික හා මානසික සෞඛ්‍යයක් තිබීම. උපායශීලී බව, කාරුණික බව, දයාව, ආත්ම විශ්වාසය, මානුෂිකත්වය, සාමාන්‍ය අවබෝධය වගේ දේවල් අපි කියනවා කළමනාකරුවෙක් තුළ පැවතිය යුතු ගති ලක්ෂණ කියලා. වර්තමානයේ වෙද්දී කළමනාකරුව මුහුණ දෙන අභියෝග රාශියක් තියෙනවා. එකක් තමා මේ ව්‍යාපාර පරිසරයේ තියෙන දැඩි ගතික ස්වභාවය. යන්නේ ඉක්මනින් මේ ව්‍යාපාරික පරිසරය වෙනස් වීම වලට ලක් වෙනවා. එතකොට කළමනාකරුවන්ට තීරණ ගන්න වගේම ඒගොල්ලොන්ගේ කටයුතු කරගෙන යන්න ටිකක් අපහසු වෙනවා. දැඩි තරංකාරීත්වයට මුහුණ දීමත් ගැටලුවක්. ළඟට තාක්ෂණයේ ශීඝ්‍රයෙන් වෙනස් වීම. ඉහළ ගුණත්වයක් තමන්ගේ නිෂ්පාදිතවල පවත්වාගෙන යන්න සිදු වෙන එක. නිරන්තරයෙන් නවෝත්පාදනය කරන්න වෙන එක, සම්පත් සීමිත වීම, ගෝලීය බලපෑම් අධික වීම වගේ දේවලුත් කළමනාකරුවන්ට මුහුණ දෙන්න තියෙන අභියෝග කියලා අපිට කියන්න පුළුවන්. කළමනාකරණයේ තියෙන නව ප්‍රවණතා ගැන කතා කරද්දී ව්‍යාපාර ක්‍රියාවලිය බාහිරට පැවරීම, දැනුම පතරම් කරගත්ත ව්‍යාපාර ක්‍රියාවලින් බාහිරට පැවරීම, ව්‍යාපාර ප්‍රමාණය සැලසුම් සහගත ලෙස පහළ දැමීම, ඒ වගේම සමීප සම්බන්ධතා කළමනාකරණයත් අපිට නව ප්‍රවණතා විදියට හඳුන්වන්න පුළුවන්. මෙතන ඉඳන් අපි කතා කරගෙන යන්නේ අපේ කළමනාකරණයේ මූලික සංකල්ප ටික. සැලසුම්කරණය, සංවිධානකරණය, මෙහෙයවීම, පාලනය කියන දේවල්. සැලසුම්කරණය යම් ව්‍යාපාර ආයතනයක් නිශ්චිත අනාගත කාලච්ඡේදයක් වෙනුවෙන් යෝග්‍ය අරමුණු හා යෝග්‍ය උපාය මාර්ග තීරණය කිරීමේ ක්‍රියාවලිය සැලසුම්කරණය කියලා කියනවා. යම් ව්‍යාපාර ආයතනයක් නිශ්චිත අනාගත කාලච්ඡේදයක් වෙනුවෙන් යෝග්‍ය අරමුණු හා යෝග්‍ය උපාය මාර්ග තීරණය කිරීමේ ක්‍රියාවලිය සැලසුම්කරණයයි කියලා කියන්න පුළුවන්. සැලසුම්කරණයේදී අපි විවිධ ගැටලු සඳහා තීරණ ගැනීමේ ක්‍රියාවලියක් තමා සිද්ධ කරන්නේ. සැලසුම්කරණයේදී විවිධ ගැටලු සඳහා තීරණ ගැනීමක් කරනවා. එතකොට කුමක් කෙසේ කවදා කළ යුතුද යන ප්‍රශ්නවලට අදාළව තීරණ ගැනීම සැලසුම්කරණයේදී සිද්ධ වෙනවා. කුමක් කෙසේ කවදා කළ යුතුද කියන ප්‍රශ්නවලට අදාළ තීරණ ගැනීම අපි සැලසුම්කරණයේදී කරනවා. එතකොට මෙතනදී තොරතුරු රැස් කිරීම මේ සැලසුම්කරණයට අදාළ තොරතුරු රැස් කිරීමේදී අපි පුරෝකථනය කියන ක්‍රමය පාවිච්චි කරනවා. පුරෝකථනය කියන්නේ අනාගතයේදී මෙහෙම වෙයි කියලා අපි වර්තමානයේදී කරන ඇස්තමේන්තුවකට අපි කියනවා පුරෝකථනයක් කියලා. සැලසුම්කරණයේදී මූලධර්ම තියෙනවා. සැලසුම්කරණයේ මූලධර්ම. ඒ වගේම පළවෙනි එක තමයි ප්‍රමුඛත්වය. ඒ කියන්නේ අනික් හැම වැඩකටම කලින් අපි සැලසුම්කරණයට මුල් තැන දෙන්න ඕන. ඊළඟට අපි සැලැස්මක් හදද්දී ඒ සැලැස්ම ප්‍රායෝගික වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ සැලැස්ම ප්‍රායෝගික තලයේ ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම නැත්නම් සැලසුම් කරලා වැඩක් නැහැ. ක්‍රියාත්මක කරන්න බැරි සැලසුම් හදලා වැඩක් නැහැනේ. ඒ හින්දා ප්‍රායෝගික වෙන්න ඕනේ. නම්‍යශීලී වෙන්න ඕනේ. නම්‍යශීලී වෙනවා කියන්නේ පරිසරයේ සිදුවන වෙනස්කම් වලට අනුව සැලසුම් වෙනස් කිරීමේ හැකියාවක් අපිට
තියෙන්න ඕන. ඊළඟ එක සරල බව. ආයතනයේ විවිධ මට්ටම්වල ඉන්න සේවකයොන්ට විවිධ දැනුම් මට්ටම් තමා තියෙන්නේ. එතකොට මෙන්න මේ හැමෝටම ව්‍යාපාරයේ සැලසුම් අවබෝධ කරගන්න හැකියාවක් තියෙන්න ඕන. කාල සීමාවකට අදාළ වීම. සැලැස්මක් සාමාන්‍යයෙන් හදන්නේ යම් කාල සීමාවක්. නිශ්චිත කාල සීමාවක් සඳහා. යම් කාල සීමාවක් එහෙම නැත්නම් නිශ්චිත කාල සීමාවක් සඳහා. අනිවාර්යයෙන්ම කාල සීමාවක් තියෙනවා. ඊළඟට සහභාගීත්වය. සැලැස්ම හදද්දී සෑම මට්ටමකම කළමනාකරුවන් මෙන්න මේ සැලැස්මට දායක වෙන්න ඕනේ. එහෙම උනේ නැත්තම් එහෙම යම් යම් ප්‍රායෝගික ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි සැලැස්ම හදනවා එක කණ්ඩායමක් විසින්. අනික් අයට ඒ සැලැස්ම ප්‍රායෝගික තලයේදී ක්‍රියාත්මක කරද්දී යම් යම් ගැටලු වෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම අනික් අයත් සහභාගී කරගන්න ඕනේ. ඒ කියන්නේ සෑම මට්ටමක්ම සහභාගී කරගන්න ඕනේ මෙතන. කාර්යක්ෂමතාව. අපි සැලැස්ම හදන්න දරන පිරිවැයක් තියෙනවා. එතකොට මේ දරන පිරිවැයට වඩා මේ සැලසුම් කරණය නිසා ලැබෙන ප්‍රතිලාභ විශාල වෙන්න ඕනේ කියලා තමයි අපි කියන්නේ මෙතනදී. කාර්යක්ෂමතාවය. ඊළඟට අපි බලමු සැලසුම් කරන ක්‍රියාවලියේ ප්‍රධාන ක්‍රියාකාරකම්. පළවෙනි එක අපිට කියන්න පුළුවන් පරමාර්ථ ස්ථාපිත කිරීම. එහෙම නැත්නම් ඉලක්ක ස්ථාපිත කිරීම කියලා. සංවිධානයේ දැක්ම හා නිෂ්ඨාව අවබෝධ කර ගැනීම, ඒ වගේම ඒ දැක්ම හා නිෂ්ඨාව යථාර්ථයක් බවට පත් කරගන්න අවශ්‍ය වන පරමාර්ථ ස්ථාපිත කිරීම තමයි මේ ක්‍රියාවලියේදී සිද්ධ වෙන්නේ. ඊළඟට අපි යන්නේ අරමුණු හා උපාය මාර්ග හඳුනා ගැනීම කියන එකට. එතනදී නිෂ්ඨාව අපි කලින් හදාගත්තනේ. එතකොට පරමාර්ථත් හදාගත්තනේ. එතකොට නිෂ්ඨාව හා පරමාර්ථ වලට අනුව අපේ අරමුණු හා උපාය මාර්ග හඳුනා ගැනීම සිද්ධ වෙනවා. ඒ වගේම මෙතනදී ප්‍රතිපත්ති, ක්‍රියාමාර්ග, නීති රීති හා වැඩසටහන් වගේ දේවල් සම්බන්ධයෙන්ුත් තීරණ ගැනීම සිද්ධ කරනවා. ඊළඟට අපිට යන්න තියෙන්නේ පරිසර විශ්ලේෂණය කරන්න. පරිසර විශ්ලේෂණයේදී අපි සාමාන්‍යයෙන් දන්නවා අවස්ථා තර්ජන, ඒ වගේම ශක්තියින් දුර්වලතා හඳුනා ගැනීම තමයි පරිසර විශ්ලේෂණයේදී සිද්ධ කරන්නේ. අපි කියනවා ශදුවත විශ්ලේෂණය කියලා. එතකොට මෙන්න මේ ශක්තියින් දුර්වලතා අවස්ථා තර්ජන හඳුනා ගැනීම කරනවා පරිසර විශ්ලේෂණය ඇතුළේ. ඊළඟට සම්පත් විශ්ලේෂණය. සම්පත් විශ්ලේෂණයේදී පරමාර්ථ හා අරමුණු සපුරා ගන්න අපට අවශ්‍ය සම්පත් මොනවද කියලා තීරණය කිරීම කරනවා. එතකොට මෙතනදී මූල්‍ය සම්පත් වෙන්න පුළුවන්, භෞතික සම්පත් වෙන්න පුළුවන්, මානව සම්පත වෙන්න පුළුවන්. ඔන්න ඔය සම්පත් ගැන අපි කතා කරනවා සම්පත් විශ්ලේෂණය ඇතුළේ. ඒ වගේම ආයතනයේ ශක්තියින් හා දුර්වලතා ගැන පොඩි විග්‍රහයක් මෙතනදී කරගෙන යනවා. ඊළඟට අපි යන්නේ අවස්ථා හා තර්ජන හඳුනා ගැනීම කියන කොටස. එතනදී අවස්ථා හා තර්ජන කියන්නේ බාහිර පරිසරයෙන් ඇති වෙන දේවල් නේද? එතකොට අවස්ථා මොනවද තියෙන්නේ ව්‍යාපාරයට? ඒ වගේම ව්‍යාපාරයට තර්ජන වෙන විදිහේ දේවල් මොනවද තියෙන්නේ? ඉතින් ඔන්න ඔය දේවල් අපි මෙතනදී විශ්ලේෂණය කිරීම කරනවා. ඊළඟ අදියර තමයි කාර්ය සාධන පරාසය හඳුනා ගැනීම හා විශ්ලේෂණය. කාර්ය සාධන පරාසය හඳුනා ගැනීම හා විශ්ලේෂණය. එතනදී අපි කතා කරන්නේ අපේ ව්‍යාපාරයේ අපේක්ෂා ළඟා කර ගැනීමට වර්තමාන තත්ත්වය කොතෙක් දුරට බලපානවාද කියන එක. ව්‍යාපාරයේ අපේක්ෂා ළඟා කරගන්න ව්‍යාපාරයේ දැන් තියෙන තත්ත්වය බලපාන්නේ කොහොමද කියන එක අපි මෙතනදී විශ්ලේෂණය කරනවා. එතකොට ඒත් එක්කම අපි මෙතනදී බලනවා ව්‍යාපාරයේ මේකට ගැළපෙන විදියට වෙන්න ඕනේ වෙනස්කම් මොනවද කියන එක. ඊළඟ පියවරට යනවා. එතනදී අපි කරන්නේ උපක්‍රමික තීරණ ගැනීම හා සැලසුම් සකස් කිරීම. යන්නේ අපිට තියෙන විකල්ප අපි හඳුනගෙන ඒවා එකීමකට ලක් කරලා උපාය මාර්ග තෝරා ගැනීම. ඒ වගේම උපක්‍රමික තීරණ ගැනීම සිද්ධ කරනවා. එතකොට මෙතනදී අපි රිවිෂන් ටියුට් එක ඇතුලේ කතා කරා තීරණ ගැනීම. අපි ඒක පොඩ්ඩක් තියලා ඊළඟ පියවරට යන්. ඊළඟ පියවර තමයි උපාය මාර්ග ක්‍රියාත්මක කිරීම. එහෙම නැත්නම් සැලසුම් ක්‍රියාත්මක කිරීම. ඒ කියන්නේ අපි දැන් සැලැස්ම හදාගෙන තියන්නේ ඕන දැන් සැලසුම
ක්‍රියාත්මක කිරීම කරනවා. අන්තිම පියවර තමා සාර්ථකත්වය මැන බැලීම හා පාලනය. සැලැස්මට අනුව අපේ කාර්ය සාධනය සිදුවෙනවද නැද්ද කියලා හොයලා බලන එක මෙතනදි කරනවා. ඒවගේම සැලැස්සුම් කිරීමේදී අපේ මේ සැලැස්මේ මේ ක්‍රියාවලිය යම් වෙනසක් කළ යුතුද කියලා අපි මෙතනදි සලකා බලනවා. ඉතින් ඔන්න ඔය ටික තමා අපි සැලසුම් කරන ක්‍රියාවලිය නැත්තම් සැලසුම් කරන ක්‍රියාවලිය ප්‍රධාන ක්‍රියාකාරකම් කියලා හඳුන්වන්නේ ඔන්න ඔය ටික. අපි තීරණ ගැනීම ගැන කතා කරන්න ඕනේ. අපි කතා කරමු දැන් තීරණ ගැනීම කියන්නේ යම් ගැටලුවක් ආවොත් එහෙම මේ ගැටලුව විසඳන්න අපිට යම් තීරණයක් ගන්න වෙනවා. එතකොට ඉස්සල්ලාම අපි දැනගන්න ඕනේ ගැටලුව මොකක්ද කියලා. එහෙනම් ගැටලුව හඳුනා ගැනීම කරන්න ඕනේ. ඊළඟට මේ ගැටලුව විසඳන්න පුළුවන් ක්‍රම මොනවද කියලා අපි විශ්ලේෂණය කරන්න ඕනේ. මේකට මෙහෙම කරොත් හරිය. නැත්තම් වෙන මොකක් හරි ක්‍රමයක් තියනවද? ඔන්න ඔය ගැටලුව විසඳන්න පුළුවන් ක්‍රම මොනවද? විසඳුම් මොනවද කියලා මෙන්න මේ විසඳුම් ගොඩනැගීමක් කරනවා. ඊළඟට දැන් අපි විසඳුම් ටික හදාගෙන තියෙන්නේ. එහෙනම් ඔන්න ඔය විසඳුම් අතරින් කෝකද අපිට හොඳටම ගැලපෙන්නේ කියලා අපි ඇගීමක් කරන්න ඕනේ. ඒකට අපි කියන්නේ විකල්ප ඇගීම කියලා. විකල්ප ඇගීම. ඊළඟට අපි යෝග්‍යතම විකල්පය තෝරා ගැනීම කරනවා. මේකෙන් කෝකද වඩාත් හොඳම කියලා තෝරගන්නවා. ඊළඟට තෝරාගත් විකල්පය ක්‍රියාත්මක කිරීම හා ඒ වගේම ඒකේ ප්‍රතිඵල ඇගීම සිද්ධ කරනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි තීරණ ගැනීම. මට සැලසුම් කරපු සැලැස්මක ඇතුළත් යුතු කරුණු මොනවද කියලා බලාගෙන යන්න. දැක්ම සමස්ත ආයතනය සඳහා මඟ පෙන්වන ආයතනයේ සමස්ත කාර්යභාරය සම්පින්ඩය කරන ප්‍රකාශයක් කියලා අපිට දැක්ම හඳුන්වන්න පුළුවන්. එතකොට මෙන්න මේ දැක්ම අයිතිකරු විසින් කරන ප්‍රකාශයක්. ඊළඟට අපි කතා කරමු මෙහෙවර ප්‍රකාශය කියන්නේ මොකක්ද කියලා. මේකට කියන තව නමක් තමයි නිෂ්ඨාව. දැක්ම තවදුරටත් පුළුල් ලෙස පැහැදිලි කරලා සංවිධානයේ පුද්ගලයන්ගේ කටයුතු කිරීමට මඟ පෙන්වන අනෙකුත් සංවිධානවල කාර්යභාරයන්ගෙන් තම සංවිධානය වෙන් කරලා හඳුනා ගන්න පුළුවන් වෙන විදිහේ ප්‍රකාශයකට අපි කියනවා මෙහෙවර ප්‍රකාශය. එහෙම නැත්නම් නිෂ්ඨාව කියලා. මේ මෙහෙවර ප්‍රකාශයකින් කිසියම් ප්‍රශ්න වගේකට පිළිතුරු සපයනවා. එකක් තමා සංවිධානය පවතින්නේ කුමක් සඳහාද කියන එක. ළඟට එහි දර්ශනය කුමක්ද? එය කුමක් කරන්නේද? එය අනාගතයේදී ළඟා කර ගැනීමට අපේක්ෂා කරන්නේ කුමක්ද? ඔන්න ඔය වගේ ප්‍රශ්න කීපයකට මෙන්න මේ මෙහෙවර ප්‍රකාශය විසින් පිළිතුරු සපයනවා. මෙහෙවර ප්‍රකාශයක් සකස් කරද්දී ඒ තුළ අන්තර්ගත යුතු සාධක කීපයක් තියෙනවා. ඉලක්ක ගනුදෙනුකරුවෝ, ව්‍යාපාරයේ ස්වභාවය, වෙළඳපොළ, අපේක්ෂා කරන වර්ධනය, වටිනාකම් විශ්වාස හා දර්ශනය, ජනතා ප්‍රතිරූපය, සමාජය හා පරිසර හිතකාමී බව, සේවකයෝ, යොදාගන්නා තාක්ෂණය. එන මේ වගේ දේවල් අපි මෙහෙවර ප්‍රකාශයක් සකස් කිරීමේදී අන්තර්ගත කළ යුතු වෙනවා. ඊළඟට අපි කතා කරන්නේ පරමාර්ථ ගැන. පරමාර්ථයක් කියන්නේ සංවිධාන දිගු කාලයේදී සාක්ෂාත් කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන් වලට. සංවිධානය දිගු කාලයේදී සාක්ෂාත් කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන් අපි පරමාර්ථ කියලා හඳුන්වනවා. ඒ වගේම සංවිධානයක් කෙටි කාලයේදී සංවිධානයක් කෙටි කාලයක් තුල සාක්ෂාත් කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන් වලට අපි කියන්නේ අරමුණු කියලා. සංවිධානයක් කෙටි කාලයක් තුලදී සාක්ෂාත් කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන් වලට අපි කියනවා අරමුණු කියලා. ඊළඟ ප්‍රතිපත්ති. අපි ස්ථාපිත කරගත්ත පරමාර්ථ අරමුණු ළඟා කර ගැනීමේදී කටයුතු කළ යුතු ආකාරය සඳහා මඟ පෙන්වන දර්ශක අපි කියන්නේ ප්‍රතිපත්ති කියලා. ස්ථාපිත කරගත් පරමාර්ථ හා අරමුණු ළඟා කර ගැනීමේදී
කටයුතු කළ යුතු ආකාරය සඳහා මඟ පෙන්වන දර්ශක ප්‍රතිපත්ති කියලා හඳුන්වනවා. ඊළඟට උපාය මාර්ග. උපාය මාර්ගවලදී අපි කියන්නේ දැක්ම මෙහෙවර පරමාර්ථ අරමුණු ළඟා කර ගැනීමට කළ යුත්තේ කුමක්ද යන්න. තමා අපි උපාය මාර්ගවලින් පෙන්නුම් කරන්න. දැක්ම මෙහෙවර පරමාර්ථ අරමුණු කියන දේවල් ළඟා කරගන්න අපි කළ යුත්තේ කුමක්ද යන්න අපි උපාය මාර්ගවලින් පෙන්නුම් කරනවා. කිසියම් නිශ්චිත කාර්යභාරයක් ඉටු කර ගැනීම සඳහා අනුගමනය කිරීමට ස්ථාපිත කර ඇති පියවර සමූහයකට අපි කියනවා ක්‍රියාමාර්ග කියලා. කිසියම් නිශ්චිත කාර්යභාරයක් ඉටු කර ගැනීම සඳහා අනුගමනය කිරීමට ස්ථාපිත කර ඇති පියවර සමූහයකට අපි කියනවා ක්‍රියාමාර්ග කියලා. ඊළඟට කිසියම් කාර්යයක් ඉටු කිරීමේදී කළ යුතු සහ නොකළ යුතු දේ පිළිබඳව නිශ්චිතව විස්තර කරනවා නීති රීති මගින්. කිසියම් කාර්යයක් ඉටු කිරීමේදී කළ යුතු හා නොකළ යුතු දේ පිළිබඳව නිශ්චිතව විස්තර කිරීමක් කරනවා නීති රීති මගින්. ඊළඟට කිසියම් විශේෂිත ගැටලුවක් විසඳීම සඳහා ඒකීය විසඳුමක් වෙනුවෙන් සකස් කරන ලද නිශ්චිත ආරම්භයක් හා අවසානයක් සහිත කාර්යයක් අපි කියනවා ව්‍යාපෘතියක් කියලා. හරි. දැන් අපි බලමු සැලසුම් කරන්නේ වැදගත්කම. සැලසුම් කරන්නේ වැදගත්කම අපි එකින් එක කතා කරගෙන යමු. ගතික පරිසරය සම්බන්ධයෙන් සිදුවන වෙනස් වීම. ගතික පරිසරයේ සිදුවන වෙනස් වීම වලට සාර්ථකව මුහුණ දීම සඳහා අපට සැලසුම් කරන්න අනිවාර්යයෙන්ම ඕන වෙනවා. එතකොට අපේ තියෙන සම්පත් උපරිම කාර්යක්ෂමතාවයෙන් යොදා ගන්න, ඒ වගේම ආයතනයේ පාලන කටයුතු පහසු කරගන්න, ඒ වගේම කළමනාකරුවන්ට ව්‍යාපාරයේ අනාගතය ගැන සිතන්න අවස්ථාව සලසන්න, ඒ වගේම කළමනාකරුවන්ට ඒගොල්ලොන්ගේ කාර්යයන් සම්බන්ධයෙන් මඟ පෙන්වීම කරන්න, තරංකාරිත්වය පිළිබඳ ඇගීම් කරන්න, විවිධ පාර්ශවයන් දිරිගන්වන්න, එහෙම නැත්නම් ඒගොල්ලොන්ට ඒත්තු ගන්නන්න වගේ දේවල් වලට සැලසුම් කරණය වැදගත් වෙනවා. සැලසුමේදී පැන නගින ගැටලු ටිකක් තියෙනවා. ප්‍රමාණවත් හා නිවැරදි තොරතුරු නැතිකම ගැටලුවක්. ඒ වගේම අපි පසුගිය උපනතීන් සම්බන්ධව ඒ වගේම පසුගිය දත්ත පාවිච්චි කරන්නේ. එතකොට අපි සැලසුම් සකස් කරද්දී අපිට යම්කිසි වැරදීම් වෙන්න පුළුවන්. අනික ඒක සමහරව සැලසුම් කරනවා අපේ තියෙන ධාරිතාව ඉක්මවා. ඒ කියන්නේ අපිට කරන්න පුළුවන් වැඩවලට වඩා වැඩි සැලසුම් හදනවා. එතකොට ඒකත් මෙතනදී ඇතිවන ගැටලුවක් වෙනවා. අනික සැලසුම් සකස් කිරීම සඳහා උනන්දුව හා කැපවීමත් ගොඩක් අඩුයි. ඉතින් එතකොටත් ගැටලුවක් ඇති වෙනවා. ඒ වගේම ආයතනයේ සෑම මට්ටමකම සේවකයෝ මේ සැලසුම් කරන සඳහා සම්බන්ධ කරගන්නේ. එතකොට මේ සැලැස්ම හරියට ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න බැරි වෙනවා. ඊළඟට සැලසුම් කරන්නේ ප්‍රයෝජන පිළිබඳ දැනුමක් නැහැ. ඉතින් එතකොට සැලසුම් කරන්නට යන්නෙත් නැහැ හුඟක් වෙලාවට. සැලසුම් කරන්නේ නිෂ්ඵල ක්‍රියාවක් විදිහට දකිනවා සමහරව. එතකොට ඒගොල්ලෝ සැලසුම් කරන්න කොහොමටවත් පෙළඹෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට සැලසුම් කරන්නේ ගැටලු තියෙනවනේ. ඒ වගේම සමහර ආයතන සැලසුම් සකස් කරන්නෙම නැහැ. එහෙම වෙන්න හේතු කිහිපයකුත් තියෙනවා. එකක් තමයි වැදගත්කම. මේ සැලසුම් කිරීමේ වැදගත්කම ගැන අවබෝධයක් නැහැ. ඒ වගේම සැලසුම් කරන්න අවශ්‍ය සම්පත්. අපි කියමු කාලය කියලා. ඒගොල්ලන්ට කාලය නැහැ ඒකට. එහෙම නැත්නම් ඒකට අවශ්‍ය ශ්‍රමය නැහැ. එහෙම නැත්නම් ඒක දෙන්න මුදල් නැහැ. ඒ වගේ ගැටලු තියෙන්න පුළුවන්. ඊළඟට සැලසුම් නොකර වැඩ කරන්න මේගොල්ලෝ ගොඩක් කාලයකින් නම් පුරුදු වෙලා ඉන්නවා. කිසිම සැලැස්මක් නැහැ. ඔහේ වැඩ කරගෙන යනවා. ඒක තමයි ඒගොල්ලෝ පුරුදු වෙලා ඉන්න විදිය. ඉතින් එතකොට මේගොල්ලෝ සැලසුම් කරන්න දඟලන්නේ නැහැ. සැලසුම් කිරීම සඳහා ගන්න කාලය හා අනෙකුත් සම්පත් අපතේ හැරීමක් විදියට සමහරු සලකනවා. මේ කාලය බොරු වැඩක්, ඔකට කාලය දීලා වැඩක් නැහැ. අන්න ඒ වගේ හිතනවා. අනෙක් සම්පත් ඒ සඳහා යොදලා වැඩක් නැහැ. එහෙම හිතනවා. එතකොට මේගොල්ලෝ සැලසුම් සකස් කරන්න යන්නේ නැහැ.
අනික එක තමයි සම්ප්‍රදායික මතවාද. ඒ වගේම ඉන්නවා. මේ නූතන කළමනාකරන අදහස් පිළිගන්න ඒගොල්ලෝ කැමති නෑ. ඉතින් ඒ වගේ වෙලාවටත් සැලසුමක් සකස් වෙන්නේ නෑ ඒගොල්ලෝ අතින්. බලමු සංවිධානකරණය කියන්නේ මොකක්ද කියලා. සංවිධානකරණය අපි කලින් නම් පැහැදිලි කරා. ආයෙ පාරක් බලමු. ආයතනයක පරමාර්ථ සඵලදායීව හා කාර්යක්ෂමව මුදුන් පමුණවා ගන්න සංවිධානයේ සම්පත්, බලතල, වැඩ බෙදා හැරීමේ ක්‍රියාවලියට අපි කියනවා සංවිධානකරණය කියලා. ආයතනයේ පරමාර්ථ සඵලදායීව හා කාර්යක්ෂමව මුදුන් පමුණවා ගන්න සංවිධානයේ සම්පත්, බලතල හා වැඩ බෙදා හැරීමේ ක්‍රියාවලියට අපි කියනවා සංවිධානකරණය කියලා. එතකොට මෙන්න මේ සංවිධානය කරලා තියෙන ආකාරය අපිට කියන්න පුළුවන් සංවිධාන ව්‍යුහය කියලා. ඒ කියන්නේ මේ වැඩ බෙදා ඇති ආකාරය, සංවිධානය කර ඇති ආකාරය. එහෙම නැත්නම් මේක සම්බන්ධීකරණය කරලා තියෙන ආකාරය අපි කියනවා සංවිධාන ව්‍යුහය කියලා. එතකොට සංවිධාන ව්‍යුහය අපිට එක එක විදිහට ඇඳලා පෙන්වන්න පුළුවන්. එක එක විදිහට ඇඳලා පෙන්වන්න පුළුවන්. ඉතින් ඔය විදිහට සංවිධාන ව්‍යුහය ඇඳලා පෙන්වන එකට අපි කියනවා සංවිධාන සටහනක් කියලා. මේ සංවිධාන සටහනකින් අපට ලබා ගන්න පුළුවන් තොරතුරු කිහිපයකුත් තියෙනවා. එකක් තමයි ආයතනය ඇතුලේ කාර්යයන් බෙදලා තියෙන ආකාරය. ඒ වගේම තනතුරු බෙදලා තියෙන ආකාරය, බලතල හා වගකීම් පැවැත්ලා තියෙන ආකාරය, සංනිවේදනය කළාගෙන යන ආකාරය. ඔන්න ඔය වගේ තොරතුරු ටිකක් අපට මේ සංවිධාන සටහනකින් ගන්න පුළුවන්. සංවිධාන සටහන් වල හැබැයි සීමා ටිකකුත් තියෙනවා. ඒ සංවිධාන සටහන් වලින් සමහර දේවල් නිරූපණය වෙන්නේ නැහැ. ඉතින් අපි ඒවට කියනවා සංවිධාන සටහනක සීමා කියලා. එකක් තමයි අවිධිමත් sannivedana. අවිධිමත් sannivedana නිරූපණය වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙන්න මේ සංවිධාන දූරාවලියේ ඉහළට පහළට එහෙම නැත්නම් තිරස් අතර ගමන් කරනවා නම් ඒකට අපි කියනවා විධිමත් sannivedanayak කියලා. ඒකට පරිබාහිරව ගමන් කරනවා නම් ඒකට කියන්නේ අවිධිමත් sannivedanayak කියලා. ඉතින් මේ අවිධිමත් sannivedanaya සංවිධාන සටහනක නිරූපණය කරන්න විදිහක් අපිට නැහැ. ඊළඟට අවිධිමත්ව හදාගෙන තියෙන සම්බන්ධතා ඒවා නිරූපණය වෙන්නේත් නැහැ. එතකොට බලතල පවර්ලා තියෙන්නේ කොච්චර ප්‍රමාණයක්ද? ඒ වගේම ඒ පුද්ගලින්ගේ තත්ත්වයන් පිළිබඳ ගැටලු ඇතිවීම වගේ දේවලුත් වෙන්න පුළුවන්. කෙටි කාලයක් තුළ මෙන්න මේ සංවිධාන ව්‍යුහයන් ලියල් පැනීමට භාෂණය වෙන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපි සංවිධාන සටහන් වල සීමා විදියට අඳුරගන්නේ. ඊළඟට අපි බලමු සංවිධානකරණයේ පියවරයන්. පළවෙනි එක කාර්යයන් හඳුනා ගැනීම. මෙතනදී අරමුණු ළඟා කර ගැනීම සඳහා කරන්න ඕනේ කාර්යයන් අපි අඳුර ගන්නවා. ඒ වගේම රැකියාව නිර්මාණය කිරීම සිද්ධ කරනවා. ඊළඟට වැඩ බෙදීම. එතනදි වෙන්නේ එක් සේවකයාට පහසුවෙන් ඉටු කරන්න පුළුවන් වෙන විදිහට සමස්ත කාර්යයන් කුඩා සරල කොටස් වලට වෙන් කිරීම සිද්ධ කරනවා. අපි ඒකට කියනවා වැඩ බෙදීම කියලා. එක් සේවකයාට පහසුවෙන් ඉටු කළ හැකි වන ආකාරයට සමස්ත කාර්යයන් කුඩා හා සරල කොටස් වලට වෙන් කිරීමට අපි කියනවා වැඩ බෙදීම කියලා. ඊළඟට දෙපාර්තමේන්තුකරණය. එතනදි වෙන්නේ ආයතනයේ කාර්යයන් වල දකින්න පුළුවන් පොදු ලක්ෂණ උපයෝගී කරගෙන රැකියා කාණ්ඩගත කිරීමේ ක්‍රියාවලිය. ආයතනයක කාර්යයන් වල දැකිය හැකි පොදු ලක්ෂණ උපයෝගී කරගෙන රැකියා කාණ්ඩගත කිරීමේ ක්‍රියාවලියට අපි කියනවා දෙපාර්තමේන්තුකරණය කියලා. දෙපාර්තමේන්තුකරණය කරන්න පුළුවන් ආකාර එහෙම නැත්නම් පදනම් කීපයක් තියෙනවා. එකක් තමයි ශ්‍රිතමය පදනම. එතකොට අපිට ශ්‍රිතමය පදනමදී වෙන් කරන්න පුළුවන් ආයතනයේ නිෂ්පාදනාංශය, අලව්‍යාංශය, මූල්‍යාංශය, මානව සම්පත් අංශය. ඉතින් මේ ශ්‍රිතමය පදනම යද්දී ඔය නිෂ්පාදන, අලවි, මූල්‍ය, මානව සම්පත්, පරීක්ෂණ හා සංවර්ධන ඕක තමයි එන්නේ. එතකොට අන්න ඒ වගේ පදනම් මත ඒ වගේ විදිහට අපිට දෙපාර්තමේන්තු හදන්න පුළුවන්. ඊළඟට දෙපාර්තමේන්තු හදන්න පුළුවන් ක්‍රමය තමයි නිෂ්පාදිත පදනම මත. ඒ කියන්නේ අපි හදන නිෂ්පාදනය. අපි නිෂ්පාදන කීපයක් හදනවා නම් ඒ නිෂ්පාදන කීපයට වෙන වෙනම දෙපාර්තමේන්තු විදිහට වෙන් කරන්න පුළුවන්. හරියට දැන් අපි ඒකාංශයක සබන් හදනවා, අනික් අංශයේ රස කැවිලි, එහෙම නැත්නම් ලිපි ද්‍රව්‍ය වගේ දේවල්. මේ විදිහට අපිට
එක් නිෂ්පාදිතය මත වෙන් කරන්න පුළුවන්. ඊළඟට ගනුදෙනු කරු පදනම මත මේක හුඟක් වෙලාවට බැංකු කරනවා. ණය දෙන අංශයක් තියෙනවා එයාලගේ. එයාලගේ ණය දෙන අංශයට එන්නේ ණය ගන්න එන ගනුදෙනුකරුවෝ විතරයි. ඊළඟට උකස් අංශයක් තියෙනවා. එතකොට ගනුදෙනුකරු වෙන්නේ භාණ්ඩ උකස් කරන්න. එහෙම නැත්නම් ඒවා බේර ගන්න. ඊළඟට ණයවර ලිපි අංශය. ඉතින් ඔන්න ඔය විදිහට ගනුදෙනුකරු පදනම මතත් අපිට පුළුවන් දෙපාර්තමේන්තුකරණය කරන්න. ඊළඟට භූගෝලීය පදනම මත දකුණු පළාතේ ඒ පැත්ත වෙනම දෙපාර්තමේන්තුවක්. මධ්‍යම පළාත ඒක වෙනම දෙපාර්තමේන්තුවක්. වයම් පළාත ගත්තොත් ඒක වෙනම දෙපාර්තමේන්තුවක්. අන්න ඒ විදිහට භූගෝලීය පදනම මතත් අපිට දෙපාර්තමේන්තු හදන්න පුළුවන්. මිශ්‍ර පදනම කියන්නේ මිශ්‍ර පදනම කියන්නේ මේ අපි දැන් කලින් කතා කරපු ඒවා. ඒ ක්‍රම කීපයක්, ඒ පදනම් කීපයක් පාවිච්චි වෙනවා නම් අපි ඒකට කියනවා මිශ්‍ර පදනම කියලා. ඊළඟට ක්‍රියාවලි පදනම. නිෂ්පාදන ක්‍රියාවලිය එක් අධ්‍යයනයක් අපට දෙපාර්තමේන්තුකරණය කරන්න පුළුවන්. ඇසුරුම් අංශය, තත්ත්ව පාලන අංශය, බෙදා හැරීමේ අංශය, විකුණුම් අංශය ඔන්න ඔය විදිහට ඒ නිෂ්පාදන ක්‍රියාවලියේදී අපි කරන වැඩ ටික එක අංශයක් විදිහට සලකනවා එක වැඩක්. එතකොට ක්‍රියාවලියේ එක් කොටස් අපි දෙපාර්තමේන්තු විදිහට හදනවා. එතකොට අපි ඒකට කියනවා ක්‍රියාවලි පදනම කියලා. සංවිධානයේ හතරවෙනි පියවර තමා අධිකාරිය හා වගකීම පැවරීම. විවිධ කාර්යයන් කිරීමට එහෙම නැත්නම් අණකිරීමට එහෙම නැත්නම් සම්පත් බෙදා හැරීමට ඇති අයිතියට අපි කියනවා අධිකාරිය කියලා. විවිධ කාර්යයන් කිරීමට අණකිරීමට සම්පත් බෙදා හැරීමට ඇති අයිතිය අපි කියනවා අධිකාරිය කියලා. ඉතින් මේ දේවල් කරන්න යම් මනුස්සයෙක්ට එහෙම නැත්නම් යම් පුද්ගලයෙක්ට බලය ලැබෙන මූලාශ්‍ර කීපයක් තියෙනවා. මේ විදිහට ආයතනයේ මේ කාර්යයන් කරන්න එහෙම නැත්නම් අණ කරන්න සම්පත් බෙදා හරින්න බලය ලැබෙන මූලාශ්‍ර කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි තනතුර අනුව. ඒ කියන්නේ එයාගේ තනතුරට නීත්‍යානුකූලව ලැබෙන බලය. ඒ තනතුරට තමයි නීත්‍යානුකූලව ඒ බලය ලැබෙන්නේ. හරියට රටක ජනාධිපති කෙනෙක්ට ඒ අදාළ බලතල හම්බ වෙනවා වගේ. ඊළඟට විශේෂඥ බලය. මෙතනදී වෙන්නේ යම් ශේෂ්ත්‍රයක් සම්බන්ධයෙන් යාට විශේෂ දැනුමක් තියෙනවා. විශේෂ අවබෝධයක් තියෙනවා නම් එයා ඒ ශේෂ්ත්‍රයේ විශේෂඥයෙක් වෙනවා. එතකොට එයාට ඒ සම්බන්ධයෙන් බලයක් හම්බ වෙනවා. එතකොට ඒකට අපි කියනවා විශේෂඥ බලය කියලා. ඊළඟට ත්‍යාග දීම සඳහා ඇති බලය, දඬුවම් දීමට ඇති බලය, බලපෑම් කිරීමේ බලය, ඉතින් ඔන්න ඔය වගේ බලය ලැබෙන ආකාර කීපයක් තියෙනවා. ඉතින් මේ බලයන් අපිට කොටස් දෙකකට වර්ග කරන්න පුළුවන්. එකක් තමයි තනතුර මත ලැබෙන බලය. අනික එක පුද්ගලයා මත ලැබෙන බලය. තනතුර මත ලැබෙන බලය, පුද්ගලයා මත ලැබෙන බලය කියලා. අපිට මේ බලයන් වර්ග කරන්න පුළුවන්. තනතුර මත ලැබෙන බලය, ඒ කියන්නේ නීති අනුකූල බලය. එතකොට එතනදී තනතුරට තමයි මේ නීති අනුකූල බලය හම්බෙන්නේ. ඊළඟට ත්‍යාග දීම සඳහා ඇති බලය හම්බෙන්නේ තනතුරට. දඬුවම් දීමට ඇති බලය හම්බෙන්නේ තනතුරට. ඉතින් ඔන්න ඔය ටික හැර අනෙකුත් බලයන් හම්බෙන්නේ ඒ පුද්ගලයා මත. පුද්ගලයාට. ඒ පුද්ගලයාගේ ගති ලක්ෂණ අනුව තමා අනික් බලයන් ගොඩනැගීම සිද්ධ වෙන්නේ. බලය ගැන කතා කරද්දී අපි අහලා තියෙන දෙයක් තමයි බලය පවරන්න ඕනේ. එහෙම නැත්නම් බලය බෙදන්න ඕනේ. ඒ වගේ වචන අපි අහලා තියෙනවා. එතකොට බලය බෙදනවා නැත්නම් බලය පැවරීම කරනවා කියන්නේ තීරණ ගැනීමේ අයිතිය ඉහළ තනතුරක ඉඳන් පහළ තනතුරු වලට ලබා දීමේ ක්‍රියාවලිය. තීරණ ගැනීමේ අයිතිය ඉහළ තනතුරු වල ඉඳන් පහළ තනතුරු වෙත ලබා දීමේ ක්‍රියාවලියට අපි කියනවා බලය පැවරීමක් කියලා. ඉතින් මේ බලය පැවරීමේ ප්‍රතිලාභات තියෙනවා ඒ වගේම බලය පවරන්න සමහර බාධාත් තියෙනවා. බලය පැවරීමේ ප්‍රතිලාභ තමා ඉහළ කළමනාකරුවන්ට ඒගොල්ලොන්ගේ කාර්ය පීඩනය අඩු වෙනවා. ඒ වගේම පල්ලෙහා ඉන්න සේවකයෝ ඒගොල්ලොන්ට තීරණ ගන්න අවස්ථාව හම්බ වෙන හින්දා ඒගොල්ලෝ අභිප්‍රේරණය වෙනවා.
ඒගොල්ලන්ගේ රැකියා චුක්තිය වැඩි වෙනවා. ඊළඟට පාලනය පහසුයි ආයතනයේ. ඒ වගේම සේවක සම්බන්ධතාවත් වර්ධනය වීම සිද්ධ වෙනවා. ඉතින් ඉහළ කළමනාකරුවන්ගේ කාර්යයන් අඩු වෙච්ච හින්දා එයාලගේ වැදගත් කාර්යයන් වලට ඒගොල්ලන්ට වැඩි කාලයක් අරගෙන ඒ කාර්යයන් සාර්ථකව ඉටු කර ගැනීමේ හැකියාවත් හම්බ වෙනවා. ඉතින් මේවා අපි බලය පැවරීමේ ප්‍රතිලාභ විදියට දකිනවා. ඒ වුණාට බලය පැවරීමට සමහර බාධා තියෙනවා. ඒ තමා ඉහළ කළමනාකරුවෝ බල ලෝභී ලෙස තමයි හැසිරෙන්නේ. ඒගොල්ලෝ හරි කැමති ඒගොල්ලෝ ළඟ බලය තියාගෙන ඉන්න. ඉතින් එතකොට ඒගොල්ලෝ කැමති නෑ බලය අනික් අයට බෙදලා දෙන්න. ඊළඟට ඉහළ කළමනාකරුවන් තුළ පහළ සේවකයෝ කෙරෙහි විශ්වාසයක් නෑ. ඒ කියන්නේ මේගොල්ලෝ හරියට මේ වැඩේ කරයි කියලා විශ්වාසයක් නෑ ඒ ආයතනයේ ඉහළ කළමනාකරුවන්ට. ඒ වගේ වෙලාවකත් ඉහළ ඉන්න කළමනාකරුවෝ පහළ කට්ටියට බලය දෙන්න කැමති වෙන්නේ නැහැ. ඉතින් sannivedana ක්‍රමවල දුර්වලතා පැවතීම වගේ දේවලුත් මේ සඳහා බලපානවා. ඒ වගේම පහළ ඉන්න සේවකයෝ අදක්ෂයි නම් එහෙමන අදක්ෂයි කියන්නේ දක්ෂතා අඩුයි නම් අදක්ෂයි කියොත් වැරදිනේ. දක්ෂතා අඩුයි නම් ඒගොල්ලන්ගේ තියෙන හැකියාවල් අඩුයි නම් ඉතින් ඒ වගේ වෙලාවකත් බලය පවරන්නේ නැහැ. බලය ගැන කතා කරනවා වගේම අපි කතා කරන්න ඕනේ වගකීම ගැන. බලය ගත්ත කෙනා හරියට එයාගේ වැඩ ටික කරන්න ඕනේ. එයා ඒකට බැඳිලා ඉන්නවා. එයාට පැවරුණ කාර්යය එහෙම නැත්නම් කටයුත්ත නිසියාකාරව කිරීම සම්බන්ධයෙන් අවශ්‍යතාවක් තියෙනවා. එහෙම නැත්නම් අධිකාරී බලය සමග එම කටයුත්ත සාර්ථකව ඉටු කිරීමට කළමනාකරුවෝ බැඳී ඉන්නවා. ඉතින් ඔන්න ඔය බැඳීමට ඔය බැඳීම් එකට තමයි අපි කියන්නේ වගකීම කියලා. ඒ වගේම වගවීම එහෙම නැත්නම් ගිනුම් කටයුතු භාවය කියලා එකකුත් තියෙනවා. වගවීම වගකීම නෙමෙයි මෙතනදී කියන්නේ වගවීම වගවීම. එතනදී අපි කතා කරන්නේ තමන්ගේ කාර්යයන් නිසි පරිදි ඉටු කරන්න. ඒ වගේම ඒකේ ප්‍රතිඵල ඉහළ කළමනාකාරීත්වය වෙත වාර්තා කරන්න. ඒ වගේම මේකේ යම් අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් සාධාරණීකරණය කිරීමටත් ඇති බැඳීමට තමයි අපි කියන්නේ වගවීම කියලා. තමන්ගේ කාර්යයන් පිළිබඳව ඉහළ කළමනාකාරීත්වය වෙත වාර්තා කිරීමත් යම් අඩුපාඩුවක් තියෙනවා නම් අන්නේ අඩුපාඩුව සාධාරණීකරණය කිරීමටත් ඇති බැඳීමට අපි කියනවා වගවීම එහෙම නැත්නම් ගිනුම් කටයුතු භාවය කියලා. ඊළඟට කතා කරමු නියෝග දීමේ ඒකීය භාවය කියන එක. නියෝග දීමේ ඒකීය භාවය. දැන් ඔයාලා ඉස්කෝලේ ඉද්දී එක ටීචර් කෙනෙක් එක දෙයක් කියනවා තව ටීචර් කෙනෙක් තව දෙයක් කරන්න කියලා කියනවා. එතකොට ඔයා කල්පනා කරනවා මං කෝකද කරන්න කියලා. ඉතින් ආයතනයක් ඇතුළෙත් ඔය වගේ තමයි. එක්කෙනෙක් එකක් කියන්න පුළුවන් තව කෙනෙක් ඇවිල්ලා තව කෙනෙක් එකක් කියන්න පුළුවන්. එතකොට කළමනාකරුවෝ ඉහළින් ඉන්න කට්ටිය එක එක දේවල් ඇවිල්ලා එක එක සේවකයාට කියන්න ගත්තොත් එහෙම මේ ආයතනයේ වැඩ කරගෙන යන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද නියෝග දීමේ ඒකීය භාවය කියලා එකක් හදලා තියෙනවා. ඒ කියන්නේ කිසියම් සේවකයෙක්ට නියෝග ලැබෙන්න ඕනේ එක් ප්‍රධානියෙක්ගෙන් පමණයි. ඒ ප්‍රධානියාත් මේ සේවකයාගේ ආසන්නතම ප්‍රධානියා වෙන්න ඕනි කියන එක තමයි නියෝග දීමේ ඒකීය භාවය කියලා කියන්නේ. ඊළඟට අනකිරීමේ දාමය. අනකිරීමේ දාමය කියන්නේ සංවිධානයේක ඉහළ කළමනාකාරීත්වයේ ඉඳන් පහළ කළමනාකාරීත්වයට නොකැඩුණු අධිකාරී මාර්ගය. ඒකට අපි කියන්නේ අනකිරීමේ දාමය කියලා. ඉහළ කළමනාකාරීත්වයේ සිට පහළ කළමනාකාරීත්වයට නොකැඩුණු අධිකාරී මාර්ගය. අපි ඒකට කියනවා අනකිරීමේ දාමය කියලා. ඊළඟට කළමනාකරන අවකාශය. මේකට කියන තව සමාන වචන තමා පාලන විතස්ථිතිය. කළමනාකරන අවකාශය එහෙම නැත්නම් පාලන විතස්ථිතිය. එහෙම නැත්නම් පාලන අවකාශය කියලා කියනවා. ඒ කියන්නේ යම් කළමනාකරුවෙක් වෙත ඍජුවම වග කියන සේවකයන් සංඛ්‍යාවට අපි කියනවා කළමනාකරුගේ පාලන අවකාශය කියලා. යම් කළමනාකරුවෙක් වෙත ඍජුවම වග කියන
එතනදී විශේෂ වෙන්න ඕනේ මේ ඍජුවම කියන එක. එලින්ම එයාට වග කියන සේවකයෝ සංඛ්‍යාව. අපි කියන්නේ කළමනාකරුගේ පාලන අවකාශය කියලා. එතකොට මේ විදිහට කළමනාකරුවන්ගේ පාලන අවකාශයන් වර්ග දෙකක් තියෙනවා. එකක් තමා පුළුල් පාලන අවකාශය, අනික පටු පාලන අවකාශය. යම් කළමනාකරුවෙකු යටතේ විශාල සේවක සංඛ්‍යාවක් කටයුතු කරන්නේ නම් අපි ඒකට කියනවා පුළුල් පාලන අවකාශය කියලා. මෙතනදී එක කළමනාකරුවෙක් යටතේ විශාල සේවක සංඛ්‍යාවක් ඉන්නවා. ඒ හින්දාම මෙතනදී ගොඩනැගෙනවා පැතලි සංවිධාන ව්‍යුහයක්. එතනදී කළමනාකරන මට්ටම් ගාන අඩුයි, එක කළමනාකරුවෙක් යටතේ වැඩ කරන සේවකයෝ ප්‍රමාණය ගොඩක් වැඩි. ඉතින් මේ වගේ එකට තමයි අපි කියන්නේ පුළුල් පාලන අවකාශය කියලා. මේ පුළුල් පාලන අවකාශයේ වාසි ටික බලාගෙන යන්න. මෙතනදී අපිට විමධ්‍යගතකරණයේ වාසි කියලා කියන්නත් පුළුවන්. විමධ්‍යගතකරණයේ වාසි. පළවෙනි එක තමයි ඉක්මනින් තීරණ ගත හැකි වීම. කළමනාකරන මට්ටම් ගාන අඩුයි, ඒ හින්දා අපට ඉක්මනින් තීරණ ගන්න පුළුවන්. සංවිධාන ව්‍යුහය නම්‍යශීලී වීම. අපට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. සේවකයන්ගේ වැඩ කිරීමේ නිදහස ඉහළ මට්ටමක පැවතීම. මොකද සුපරීක්ෂණය කරන්න ළඟම කළමනාකරුවෙක් නෑ. මොකද එක කළමනාකරුවා ඉන්නේ යට සේවකයෝ ගොඩක් ඉන්නවා. ඒ හින්දා සේවකයන්ගේ නිදහස ඉහළ මට්ටමක තියෙනවා. සේවකයන්ගේ නිර්මාණශීලී බව වර්ධනය වීම. කළමනාකරන මට්ටම් ගාන අඩු නිසා පරිපාලන වියදමත් අඩුවීම. ඉතින් මේවා තමයි අපි වාසි විදියට සලකන්නේ. ඒ වගේම අවාසි මොනවද කියලා බලමු. සේවකයන්ට නිසි මඟ පෙන්වීමක් හම්බෙන්නේ නැහැ. අවාසියක්. අවිධිමත් කණ්ඩායම් ඇතිවීමේ හැකියාව වැඩි. මොකද සුපරීක්ෂණය අඩුයිනේ. සුපරීක්ෂණය අඩු හින්දා අවිධිමත් විදිහේ කණ්ඩායම් ගොඩනැගෙන්න පුළුවන්. කළමනාකරුවන් හා සේවකයන් අතර පවතින සම්බන්ධතාව දුර්වල වීම. එතනදීත් කළමනාකරුවෝයි සේවකයෝ අතර සම්බන්ධතාව දුර්වල වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි සේවකයෝ ගොඩක් ඉන්නවා. එතකොට කළමනාකරුවත් එක්ක තියෙන සම්බන්ධතාව අඩුයි. හරියට දැන් ඔයාලගේ ඉස්කෝලේදී නම් ඔයාලා ඉස්කෝලේ ටීචර්ත් එක්ක තියෙන සම්බන්ධතාව වැඩිනේ. ඒ වගේ නෙමේ ක්ලාස් එකට ගිහපුවාම ක්ලාස් එකේ ළමයි 100ක් 200ක් 500ක් 1000ක් ඉන්න පුළුවන්. එතකොට ඔයාගේ ගුරුවරයාත් එක්ක ඔයාට තියෙන සම්බන්ධතාව අඩුයි. එතකොට ඉස්කෝලේදී එහෙම වෙන්නේ නැහැ. හරියට අන්න ඒ වගේ. ඊළඟට සේවක සුපරීක්ෂණය අඩු නිසා වැරදි හා කාර්යක්ෂමතා ඇති වෙන්න ඉඩකඩ ඉහළ යාම. පිටිපස්සින් නම් බලාගෙන ඉන්න කෙනෙක් නැහැ. ඉන්නවා එයාට හැමෝම ගැන බලාගෙන ඉන්න වෙලා තියෙනවා. එතකොට සුපරීක්ෂණය අඩුයි, වැරදි හා කාර්යක්ෂමතාව වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඊළඟට පටුපාලන අවකාශය. පටුපාලන අවකාශයේදී වෙන්නේ කළමනාකරුවෙක් යටතේ ඉන්න සේවක සංඛ්‍යාව අඩුයි. අඩු මට්ටමක ඉන්නවා. ඒකට අපි කියන්නේ පටුපාලන අවකාශය කියලා. කළමනාකරුවෙක් යටතේ සේවය කරන සේවක සංඛ්‍යාව අඩු මට්ටමක පැවතීමට අපි කියනවා පටුපාලන අවකාශය කියලා. එතකොට පටුපාලන අවකාශයේ වාසි, පටුපාලන අවකාශයේ වාසි ටික අපි බලාගෙන යමු. සේවකයන්ගේ සාර්ථකත්වය හරි විදියට සුපරීක්ෂණය කරන්න පුළුවන්. ඒගොල්ලෝ හරි විදියට වැඩ කරනවාද කියලා හොඳ සුපරීක්ෂණයක් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම නිසි මඟ පෙන්වීමක් ලබා දෙන්නත් පුළුවන් තමන්ගේ සේවකයන් හට. ඒ හින්දාම සේවකයන් අතින් සිදුවන වැරදි හා අඩුපාඩු අඩු වෙනවා. ඒ වගේම වංචා දූෂණත් අඩු වීම සිද්ධ වෙනවා. කළමනාකරුවන් හා සේවකයන් අතර හොඳ සම්බන්ධතාවක් ගොඩනැගීම සිද්ධ වෙනවා. අවාසි ටික බලාගෙන යන්න. සේවක නිදහස අවමයි. මොකද ළඟම ඉඳන් සුපරීක්ෂණය කරනවා සේවකයාට තියෙන නිදහස ටිකක් අඩුයි. ඊළඟට සංවිධාන ව්‍යුහය නම්‍යශීලී නොවීම. කළමනාකරන මට්ටම් ගාන වැඩි. එතකොට ටිකක් වෙනස් කරන්න තියෙන හැකියාව අඩු වෙනවා. ඊළඟට තීරණ ගැනීමේ ප්‍රමාදයන් නැතිවීම. තීරණ ගද්දී ලොකු පිරිසක්ගේ ක්‍රියාකාරීත්වයක් මෙතනදී සිද්ධ වෙනවා. එතකොට තීරණ ගන්න ටිකක් ප්‍රමාද වෙන්න පුළුවන්. ඊළඟට තොරතුරු ගලා යාමේ ප්‍රමාදයන් නැතිවීම. කළමනාකරන ස්තර ගොඩක් තියෙනවා කියන්නේ විධිමත් sannivedanaya සිද්ධ වෙද්දී තොරතුරු ගලා යන වේගය අඩු වෙනවා. සේවක නිර්මාණශීලී බව අඩු වීම. සේවකයව ළඟ ඉඳන් සුපරීක්ෂණය කරනවා. එතකොට එයා අර කරන වැඩේට විතරයි එයාව යොදවන්නේ. එතකොට අලුත් දෙයක් හිතලා කරන්න එයාට තියෙන හැකියාව අඩුයි.
ඉතින් සුපරීක්ෂණය වැඩි හින්දා නිර්මාණශීලී බවත් අඩුවීම සිද්ධ වෙනවා. කළමනාකරන මට්ටම් ගාන වැඩි හින්දා පරිපාලන වියදමත් ඉහළ මට්ටමක තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පාලන අවකාශයන් දෙකෙන් කෝකද අපි ගොඩනගන්නේ කියලා තීරණය කරද්දී බලපාන සාධක කීපයක් තියෙනවා. මොන පාලන අවකාශයේද අපට සුදුසු කියලා තීරණය කරද්දී බලපාන සාධක. එකක් තමයි සංවිධානයේ ස්වභාවය. අපේ සංවිධානය මොන වගේ සංවිධානයක්ද කියන එක මෙතනදී බලන්න ඕනේ. ඊළඟට සේවක දක්ෂතා වැඩි නම් අපට පුළුල් පාලන අවකාශයකට යන්න පුළුවන්. මොකද සුපරීක්ෂණය එහෙම කරන්න ලොකුවට ඕන වෙන්නේ නැහැ. ලොකු සුපරීක්ෂණයක් කරන්න ඕන වෙන්නේ නැහැ. ඒ හින්දා සේවක දක්ෂතා වැඩි නම් පුළුල් පාලන අවකාශයකට යන්න පුළුවන්. සේවක දක්ෂතා අඩුයි නම් අපිට පටු පාලන අවකාශයකට යන්න වෙනවා. ඊළඟට කළමනාකරුවන්ගේ දක්ෂතාවන්. හොඳ කළමනාකරුවෝ ඉන්නවා නම් පුළුල් පාලන අවකාශයකට යන්න පුළුවන්. එහෙම නැත්නම් දක්ෂතා අඩුයි නම් පටු පාලන අවකාශයකට යන්න වෙනවා. සංවේදන පහසුකම් ගැනත් බලන්න ඕනේ. සංවේදනය හොඳට සිද්ධ වෙනවා නම් පුළුල් පාලනය යන්න පුළුවන්. නැත්නම් පටු පාලනය යන්න පුළුවන්. සංවිධානයේ සේවකයෝ ඉටු කරන කාර්යයන්ගේ ස්වභාවය සංකීර්ණ කාර්යයන් කරනවා නම් එයාලව හොඳින් සුපරීක්ෂණය කරන්න වෙනවා. එතකොට අපිට එතනදී පටු පාලනද පුළුල් පාලනද කියලා තීරණය කරන්න වෙනවා. ඊළඟට ආයතනයේ සිටින මුළු සේවක සංඛ්‍යාව අනුවත් අපිට පුළුල් පාලන අවකාශයකට යන්න වෙනවද පටු පාලන අවකාශයකට යන්න වෙනවද කියලා තීරණය කරන්න වෙනවා. එතකොට මේ මධ්‍යගත කිරීම විමධ්‍යගත කිරීම කියන්නේ මොකක්ද කියලා බලන්න වෙනවා අපිට. තීරණ ගැනීමේදී අධිකාරී බලය විශාල වශයෙන් ඉහළ කළමනාකාරීත්වයේ වෙත නම් තියෙන්නේ. අපි ඒකට කියනවා මධ්‍යගතකරණය කියලා. තීරණ ගන්න බලය විශාල වශයෙන් ඉහළ කළමනාකාරීත්වයේ තියෙනවා නම් අපි ඒකට කියන්නේ මධ්‍යගතකරණය කියලා. තීරණ ගැනීමේ බලය සැලකිය යුතු ලෙස පහළ මට්ටම් වලට පවර්ලා තියෙනවා නම් අපි ඒකට කියනවා විමධ්‍යගතකරණය කියලා. හරි. ඔන්න දැන් ඒ කොටස ඉවරයි. ඊළඟට යන්නේ අපි පස්වෙනි එකට. මෙතන කතා කරන්නේ විධිමත්කරණය. එහෙම නැත්නම් වැඩ කිරීමේ ප්‍රමිති ඇති කිරීම. විධිමත්කරණය එහෙම නැත්නම් වැඩ කිරීමේ ප්‍රමිති ඇති කිරීම. මෙතනදී කියවෙන්නේ නීති රීති ක්‍රියාපටිපාටි වගේ දේවල් සකස් කරලා කාර්යයන් ඉටු කළ යුතු ආකාරය පැහැදිලිව දැක්වීමට අපි කියනවා විධිමත්කරණය කියලා. නීති රීති හා ක්‍රියාපටිපාටි සකස් කරලා කාර්යයන් ඉටු කළ යුතු ආකාරය පැහැදිලිව දැක්වීමට අපි කියනවා විධිමත්කරණය කියලා. කුමක් කෙසේ කුමන අවස්ථාවේ කළ යුතුද යන්න මෙන්න මෙතනදී පැහැදිලි කරනවා. එතකොට නීති රීති හා ක්‍රියාපටිපාටි ඒ වගේ දේවල් වල බලපෑමක් මෙතනදී සිද්ධ වෙනවා. ඊළඟට සම්පත් බෙදා දීම. සංවිධානයේ කාර්යයන් ඉටු කිරීමට අවශ්‍ය සම්පත් අවශ්‍ය ප්‍රමාණයන්ගෙන් අවශ්‍ය වේලාවට ලබා දීමට අපි කියනවා සම්පත් බෙදා හැරීම කියලා. සංවිධානයේ කාර්යයන් ඉටු කිරීමට අවශ්‍ය සම්පත් අවශ්‍ය ප්‍රමාණයෙන් අවශ්‍ය වේලාවට ලබා දීම එහෙම නැත්නම් බෙදා හැරීමට අපි කියනවා සම්පත් බෙදා දීම කියලා. අන්තිමට 7 වෙනි එකට යනවා අපි සමායෝජන හෙවත් සම්බන්ධීකරණය. මෙතනදී වෙන්නේ සංවිධානයේ විවිධ අංශ එහෙම නැත්නම් පුද්ගලයින්ගේ ක්‍රියාකාරකම් හා අරමුණු ඒකාබද්ධ කිරීම තමයි මෙතනදී සමායෝජනය එහෙම නැත්නම් සම්බන්ධීකරණය කියලා කියන්නේ. විවිධ අංශවල පුද්ගලයන්ගේ ක්‍රියාකාරකම් හා අරමුණු විවිධ අංශ ඒකාබද්ධ කිරීම කිව්වත් හරි. ඒ කියන්නේ අලෙවිකරණාංශය, මූල්‍යාංශය, නිෂ්පාදනාංශය, මානව සම්පත් අංශය මේවා වෙන වෙනම වැඩ කරන්නේ. එතකොට මෙන්න මේගොල්ලන්ගේ ක්‍රියාකාරකම් ආයතනයේ අරමුණු ඉටුවන විදිහට එක අරමුණකට ඒකාබද්ධ කිරීමට අපි කියනවා සමායෝජනය කියලා. සමායෝජනය. එහෙම නැත්නම් සම්බන්ධීකරණය. මේ එක එක ඩිපාර්ට්මන්ට් ටික, දෙපාර්තමේන්තු ටික එකට සම්බන්ධීකරණය කිරීම. හරි. එතකොට ඔන්න ඒ කොටස ඉවරයි. ඊළඟට යන්න තියෙන්නේ මෙහෙයවීම කියන කොටසට. මෙහෙයවීමේදී සිද්ධ වෙන්නේ සේවකයන් විසින් ආයතනයේ කාර්යයන් ඉටු කරන ආකාරය පිළිබඳව අපි හොයලා බලලා ඒ සම්බන්ධයෙන් උපදෙස්, නියෝග හා දිරිගැන්වීම් දීම. සංවිධානයේ සේවකයන් ආයතනික කාර්යයන් ඉටු කරන ආකාරය පිළිබඳව සොයා බලා අවශ්‍ය උපදෙස් හා නියෝග හා දිරිගැන්වීම් ලබා දීමේ ක්‍රියාවලියට අපි කියනවා මෙහෙයවීම කියලා.
ඒ කියන්නේ ව්‍යාපාරයේ කළමනාකරුවෝ ගන්න තීරණ ඒවා හරි විදිහට ක්‍රියාත්මක වෙන්න අපි ඒගොල්ලන්ව මෙහෙවන්න ඕනේ, නියෝග දෙන්න ඕනේ, දිරි ගන්නන්න ඕනේ. අවශ්‍ය උපදෙස් ලබා දීමත් සිද්ධ වෙන්න ඕනේ. ඉතින් මේ දේවල් කිරීම තමයි අපි කියන්නේ මෙහෙවීම කියලා. මෙහෙවීමේදී අපි කරන ප්‍රධාන වැඩ තුනක් තියෙනවා, කාර්යයන් තුනක් තියෙනවා. එකක් තමයි නායකත්වය දෙන එක. ඊළඟට අභිප්‍රේරණය කරන එක. මේගොල්ලෝ වැඩ කරන දිශාවට යොමු කිරීම අභිප්‍රේරණය කරනවා. ඊළඟට ඵලදායී sannivedana. හොඳ sannivedana පද්ධතියක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් සේවකයන්ව යොමු කරන්න විදිහක් නැහැ. එහෙනම් ඔන්න ඔය ප්‍රධාන කාර්යයන් තුන තමයි මෙහෙවීම ඇතුලේ අපි කරන්නේ. නායකත්වය, අභිප්‍රේරණය හා සඵලදායී sannivedanaya. අපි බලමු නායකත්වය කියන්නේ මොකක්ද කියලා. නායකත්වය කියන්නේ අරමුණු ඉටු කරගන්න පුද්ගලයින්ට එහෙම නැත්නම් පුද්ගල කණ්ඩායම් වල චර්යාවන්ට බලපෑම් කරන්න තියෙන හැකියාව. අරමුණු ඉටු කර ගැනීම සඳහා පුද්ගලයින් හෝ පුද්ගල කණ්ඩායම් වල චර්යාවන්ට බලපෑම් කිරීමේ හැකියාවට අපි කියනවා නායකත්වය කියලා. අලගෙත් ඉස්කෝලේ ඇතුළේ ඉන්නවනේ වගේ හැදිච්ච නායකයෝ. ඔයාලගේ කණ්ඩායම් වලට නායකත්වය දෙන ඒගොල්ලොන්ට පුළුවන් එයාලගේ ඉන්න අනුගාමිකයන්ගේ චර්යාවන්ට බලපෑම් කරන්න. එතකොට ඒකට තමයි අපි කියන්නේ නායකත්වය කියලා. පුද්ගලයන් හෝ කණ්ඩායම් වල චර්යාවන් කෙරෙහි බලපෑම් කිරීමේ හැකියාව අපි කියනවා නායකත්වය කියලා. මේ නායකත්වය දෙන්නේ යම් අරමුණක් ඉටු කරගන්න. එතකොට සංවිධානයක් විදිහට ඇයි අපට නායකත්වය ඕන? එකක් තමයි සේවකයන් අභිප්‍රේරණය කිරීමට. අපේ ඉන්න සේවකයෝ අභිප්‍රේරණය කරන්න නායකත්වය ඕනේ. ඒ වගේම ආයතනයේ අරමුණු හා පරමාර්ථ ඉටු කරගන්න ආයතනයේ ඉන්න සියලු දෙනාගේ දායකත්වය ලබා ගැනීමට අපට නායකත්වය අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමිතීන් අනුව සංවිධානයේ කටයුතු පාලනය කරගෙන යන්න නායකත්වය ඕනේ. පරිසර වෙනස්කම් වලදී සාර්ථකව මුහුණ දෙන්න, නව්‍යතා සම්පාදනයට, ඒ වගේම අනුගාමිකයන්ගේ ආත්ම විශ්වාසය, මානසික ශක්තිය, ඒ වගේ දේවල් තහවුරු කරන්න, ඒ වගේම සංවිධානයේ විවිධ අංශ අතර sannivedanayන් පවත්වාගෙන යන්නත් නායකත්වය ඕන. නායකෙක් විදියට සලකන්න, නායකෙක් විදියට පිළිගන්න සපුරාලන්න ඕන කොන්දේසි කීපයක් තියෙනවා. එයා නායකෙක් වෙන්න නම් අනිවාර්යෙන් එයාට අනුගාමිකයෝ පිරිසක් ඉන්න ඕනේ. ඒ වගේම ඒ කෙනාට තමන්ගේ අනුගාමිකයන්ට බලපෑම් කරන්න හැකියාවක් තියෙන්න ඕන. ඒ වගේම අනුගාමිකයින්ට වඩා නායකයා ශක්තිමත් වෙන්න ඕනේ. එතකොට තමයි අනුගාමිකයන්ට බලපෑම් කරන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අනුගාමිකයෝ තමන් නායකයා ලෙස පිළිගන්න ඕනේ. අනුගාමිකයෝ එයා නායකයා විදියට පිළිගන්න ඕනේ. එහෙම නැත්නම් ඉතින් නායකයෙක් වෙන්නේ නැහැ නේද? හරි. නායකත්ව ගුණාංග. නායකත්ව ගුණාංග තමයි දැන් කතා කරන්නේ. හරි. එතකොට නායකත්ව ගුණාංග තමයි ශාරීරික සාධක. එයාගේ බාහිර පෙනුම, නිරෝගී බව, පෞරුෂත්වය වගේ දේවල්. ශාරීරික සාධක. ඊළඟට ආත්ම විශ්වාසය, තමන්ට තමන් ගැන තියෙන විශ්වාසය, ආත්ම විශ්වාසය, අදිෂ්ඨානය, ප්‍රියජනක බව, අනික් අයට ප්‍රිය වෙන්න ඕනේ මෙයා. ඊළඟට නිර්මාණශීලී බව, අලුත් විදියට හිතලා යමක් කරන්න පුළුවන් හැකියාවක් තියෙන්න ඕනේ. දුර දක්නා නුවණ, මේක කරොත් කොහොමද වෙන්නේ? ඉස්සරහා පොඩ්ඩක් පේන්න ඕනේ යාට. එහෙම නැත්නම් එයා නායකයෙක් වෙන්නේ නැහැ. මොකද එයා ගන්න තීරණ වැරදි වෙනවා. දුර දක්නා නුවණ නැත්නම්. ඊළඟට සමාජශීලී බව, sannivedana හැකියාව, ඉදිරිපත් වීමේ හැකියාව, අන් අයට බලපෑම් කිරීමේ හැකියාව. ඉතින් ඔන්න ඔය වගේ නායකත්ව ගුණාංග නායකයාට තියෙන්න ඕන. අපි බලාගෙන යන නායකත්ව ශෛලීන් ටික. නායකත්ව ශෛලීන්. නායකත්ව ශෛලීන් කියද්දී අපි එතනදී කතා කරන්නේ නායකයා තමන්ගේ අනුගාමිකයන්ට බලපෑම් කරනවානේ. එතකොට තමන්ගේ අනුගාමිකයන්ට බලපෑම් කරද්දී නායකයා විවිධ හැසිරීම් රටා දක්වනවා. එයාට ආවේනික වෙච්ච හැසිරීම් රටාවක් තියෙනවා. ඉතින් මේ හැසිරීම් රටාව අනුව අපි මෙන්න මේ නායකයන් වෙන වෙනම කොටස් වලට බෙදලා වෙන් කරනවා. ඉතින් මේ හැසිරීම් රටාව හඳුනාගත්තාම අපි ඒකට කියනවා නායකත්ව ශෛලියක් කියලා. අපි ඒක හරියට නිර්වචනය කරොත් එහෙම
තමන් යටතේ ඉන්න නිලධාරීන්ට බලපෑම් කිරීමේදී නායකයා කටයුතු කරන ආකාරය වෙනස් වෙනවා. ඉතින් මේ වෙනස අපි අඳුරගන්නවා. ඒකට අපි කියනවා නායකත්ව ශෛලියක් කියලා. එතකොට නායකත්ව ශෛලීන් අපිට පදනම් දෙකක් යටතේ වර්ග කරන්න පුළුවන්. එකක් තමයි නායකයා කටයුතු කරන ආකාරය අනුව වර්ග කරන්න පුළුවන්. ඒ වගේම නායකයාගේ චර්යාත්මක රටාව අනුව වර්ග කරන්නත් පුළුවන්. නායකයා කටයුතු කරන ආකාරය අනුව, ඒ වගේම නායකයාගේ චර්යාත්මක රටාව අනුව. නායකයා කටයුතු කරන ආකාරය අනුව, නායකයාගේ චර්යාත්මක රටාව අනුව අපට නායකත්ව ශෛලීන් ප්‍රධාන පදනම් දෙකක් යටතේ වර්ග කරන්න පුළුවන්. අපි ඉස්සල්ලාම් බලමු නායකයා කටයුතු කරන ආකාරය අනුව කොහොමද වර්ග කරන්න පුළුවන් කියලා. මෙතනදී අපිට නායකයෝ වර්ග කරන්න පුළුවන් ඒකාධිපති නායකයා, ප්‍රජාතන්ත්‍රවාදී නායකයා, නිර්බාධවාදී නායකයා කියලා ප්‍රධාන කොටස් තුනකට. ඒකාධිපති නායකයා, ප්‍රජාතන්ත්‍රවාදී නායකයා, නිර්බාධවාදී නායකයා කියලා ප්‍රධාන කොටස් තුනකට වර්ග කරන්න පුළුවන්. ඒකාධිපති නායකයා කියන්නේ අනුගාමිකයන්ගේ අදහස් සැලකිල්ලට ගන්නෙ නැහැ. එයාගේ තනි තීරණයට වැඩ කරන නායකයා. අනික් අයගෙන් අහා ඉන්නේ තමන්ගේ තීරණයට තමන් වැඩ කරගෙන යනවා. ඉතින් මේකේ හොඳක් තියෙනවා නරකක් තියෙනවා. හොඳ පැත්ත ගත්තොත් එහෙම තීරණ ගන්න. එහෙම හරිම පහසුයි. එයා තීරණය ගත්තා වැඩේ ක්‍රියාත්මක කරනවා. එතකොට තීරණ ගන්න ගත වෙන කාලය අඩුයි. කාර්යක්ෂමතාවය වැඩි වෙනවා. හැබැයි නරක පැත්ත ගත්තාම ඒ තීරණ අසාර්ථක වෙන්න තියෙන බලපෑම ටිකක් වැඩි. සම්භාවිතාවය වැඩි. මොකද තනියෙන් තීරණ ගන්න. ඒ වගේම සමහර පාර්ශවයන් ඒකට කියන්න පුළුවන් සමහර පාර්ශවයන් මේ තීරණවලට එකඟ නොවෙන්න පුළුවන්. එතකොට ඒගොල්ලෝ කනස්සල්ලට ලක් වෙනවා. ඒ වගේ අවාසිත් තියෙනවා. ඒකාධිපති නායකයා කටයුතු කරද්දී. ඊළඟට ප්‍රජාතන්ත්‍රවාදී නායකයා. මෙයා නම් අනුගාමිකයන්ගේ අදහස් සැලකිල්ලට අරගෙන කටයුතු කරන නායකයෙක්. ප්‍රජාතන්ත්‍රවාදී නායකයා කියන්නේ අනික් අයගේ අදහසොත් සැලකිල්ලට අරගෙන තීරණ ගන්න නායකයාට. එතකොට අනික් අයටත් පුළුවන් වෙනවා ඒගොල්ලොන්ගේ අදහස් ඉදිරිපත් කරන්න මේ තීරණ ගැනීමේ ක්‍රියාවලියට. මොකද නායකයා ඒ අයගෙනුත් අහලා තමයි වැඩ කරන්නේ. ප්‍රජාතන්ත්‍රවාදී නායකයා. ඊළඟට නිර්බාධවාදී නායකයා. මෙයා අනුගාමිකයන්ට උපරිම නිදහසක් දෙනවා. තමන්ගේ අනුගාමිකයන්ට උපරිම නිදහසක් දෙනවා. ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ වැඩ කරගෙන යන්න අවස්ථාව දෙනවා. එයා ඒක බලාගෙන ඉන්න එක තමයි කරන්නේ. කටයුතු අධීක්ෂණය කරගෙන ඉන්නවා අරගොල්ලන්ට වැඩ ටික කරගෙන යන්න කියලා. කාර්යයන් ඉටු කිරීමේදී අනුගාමිකයන්ට ඉහළ නිදහසක් ලබා දෙනවා නම් අපි ඒ නායකයාට කියනවා නිර්බාධවාදී නායකයා කියලා. එයා බාධාවක් කරන්නේ නැහැ. ඉතින් මේ වගේ නායකත්වයක් සුදුසු වෙන්නේ ඊටාම ඉහළ හැකියාවන් තියෙන සේවකයෝ ඉන්න තැනකට. ඒ කියන්නේ අපි හිතමු ඩොක්ටර්ස්ලා ඉන්නේ කියලා. හොස්පිටල් එකක් කියලා. එතකොට ඒ ඩොක්ටර්ස්ලාගේ වැඩ කටයුතු වලට ඕනවට වැඩිය බලපෑම් කරන්න යන්න ඕනේ නැහැ. මොකද ඒ පිළිබඳව ඉහළ පළපුරුද්දක් තියෙන, ඉහළ දැනුමක් තියෙන, ඉහළ විශේෂඥතාවයක් තියෙන පිරිසක් තමයි එතන ඉන්නේ. එතකොට ඒගොල්ලෝ දන්නවා මේ වැඩේ හරියට කරගෙන යන්න. පාසලක් ඇතුලේ ඉස්කෝලේ වැඩ කරන ගුරුවරුන්ට ඕනවට වැඩිය බලපෑම් කරගෙන යන්න ඕනේ නැහැ. ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලෝගේ වැඩේ කරගෙන යන්න. එතකොට නිර්බාධවාදී නායකයෙක්ට මේ වගේ අවස්ථාවක් තියෙනවා නම් මේ කියන්නේ නායකයෙක්ට මේ වගේ ඉහළ පළපුරුද්දක් දැනුමක් තියෙන විශේෂඥතාවයක් තියෙන අනුගාමිකයෝ පිරිසක් ඉන්නවා නම් එයාට නිර්බාධවාදී නායකයෙක් විදියට හැසිරෙන්න පුළුවන් වෙනවා. ඊළඟට අපි යන් නායකයාගේ චර්යාත්මක රටාව අනුව ඊළඟ පදනමට යන්නේ නායකයාගේ චර්යාත්මක රටාව අනුව. මෙතනදී නායකයා වැඩ කරන්නේ කාර්ය අභිමුඛව නම් ඒ කියන්නේ කාර්ය කරගන්න විතරක් නම් සේවකයෝ ගැන හිතන්නේ එහෙම නැත්නම් අනුගාමිකයෝ ගැන හිතන්නේ ඒගොල්ලෝ වැඩක් නෑ මෙතෙන්ට. එයාගේ අරමුණ මේ වැඩේ කරගන්න එක විතරයි නම් අපි යාට කියනවා කාර්ය අභිමුඛ නායකයා කියලා. එයාගේ අරමුණ වැඩේ කරගන්න එක විතරයි. වැඩේ කොහොම හරි කරගන්නයි යාට ඕනේ. එහෙම නැතුව සේවකයා ගැන හිතන්න උන්ගේ පෞද්ගලික තෘප්තිය ගැනවත් ඒවා කිසිම දෙයක් වැඩක් නෑ යාට.
වැඩේ විතරයි වෙන්න ඕන නම් අපි යාට කියනවා කාර්ය අභිමුඛ නායකයා කියලා. ඊළඟට සේවක අභිමුඛ නායකයා. මෙයා කාර්යයට වඩා තමන්ගේ සේවකයෝ ගැන හිතනවා. මෙයා වැඩේ කරගන්න හදන්නේ සේවකයන්ව හොඳින් තියාගෙන ඒගොල්ලෝ අභිප්‍රේරණය කරමින්. සේවකයෝ ගැන හිතමින් ඒගොල්ලොත් එක්ක මිත්‍රශීලීව ඉඳමින් ඒගොල්ලොන්ගේ විශ්වාසවන්ත බව ආරක්ෂා කරගෙන ගෞරවාන්විත සම්බන්ධයක් ගොඩනගාගෙන ඒ විදිහට සේවකයා ලවා වැඩ කරවා ගන්න හදනවා නම් එයාට අපි කියනවා සේවක අභිමුඛ නායකයා කියලා. සේවක අභිමුඛ නායකයා. ඉතින් මේ නායකත්ව ශෛලීන් අතරින් හොඳම නායකත්ව ශෛලිය මොකක්ද කියලා ඇහුවොත් එහෙම අපිට කියන්න පුළුවන් වෙන්නේ අවස්ථානුකූල නායකයා කියන එක. ඒ කියන්නේ එක් අවස්ථාවන් වලදී මේ එක් නායකත්ව ශෛලීන් පාවිච්චි කරන කෙනෙක්. අවස්ථානුකූල නායකත්වය කියන්නේ. සමහර වෙලාවල් වලට ඒකාධිපති තීරණ ගන්න වෙනවා. ඒ වෙලාවට ඒ තීරණ ගන්න ඕනේ. ඒ විදිහට හැසිරෙන්න ඕන. සමහර වෙලාවට ප්‍රජාතන්ත්‍රවාදී විදිහට ඉන්න වෙනවා. ඒ වෙලාවට ඒ විදිහට හැසිරෙන්න ඕනේ. සමහර අවස්ථාවලදී නිර්බාධවාදී නායකයා විදිහට ඉන්න ඕනේ. සමහර අවස්ථාවල කාර්ය අභිමුඛ නායකයා විදිහට ඉන්න ඕනේ. සමහර අවස්ථාවල සේවක අභිමුඛ නායකයා විදිහට ඉන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට ඒ අවස්ථාවට ගැලපෙන විදිහට නායකත්ව ශෛලිය අපි වෙනස් කරගෙන කටයුතු කරමින් යනවා නම් අපි ඒකට කියනවා අවස්ථානුකූල නායකත්වය කියලා. ඊළඟට අපි බලමු අභිප්‍රේරණය කියන්නේ මොකක්ද කියලා. නිශ්චිත ඉලක්කයක් ළඟා කර ගැනීම සඳහා සේවකයන් උද්දීපනය කිරීමේ ක්‍රියාවලිය. නිශ්චිත ඉලක්කයක් ළඟා කරගන්න සේවකයෝ උද්දීපනය කිරීම නැත්නම් පෙළඹවීමේ ක්‍රියාවලියට අපි කියනවා අභිප්‍රේරණය කියලා. උද්දීපනය කිරීමේ ක්‍රියාවලිය තමයි මේ විලියම් ස්කොට් කියන්නේ. හරි. නිශ්චිත ඉලක්කයක් ළඟා කර ගැනීම සඳහා සේවකයන් උද්දීපනය කිරීමේ ක්‍රියාවලිය අභිප්‍රේරණයයි කියලා මේ විලියම් ස්කොට් කියන මනුස්සයා තමයි කියන්නේ. හරි. ඊළඟට අපි අභිප්‍රේරණයේ වැදගත්කම බලන්න. අභිප්‍රේරණය කරපුවාම සේවක ඵලදායීතාවය ඉහළ නංගෙනවා. එයාව කැමැත්තෙන් වැඩ කරා. යහපත් කාර්මික සම්බන්ධතා වැඩි දියුණු වීම, ව්‍යාපාරයේ කීර්ති නාමය ඉහළ යාම, සේවක ප්‍රවාසීතාව අඩු වීම, සේවකයන්ගේ විශේෂ දක්ෂතා වලින් හා කුසලතා වලින් අපිට ප්‍රයෝජන ගන්න පුළුවන් වීම, සම්පත් වලින් උපරිම ප්‍රයෝජන ගන්න පුළුවන් වීම, තෘප්තිමත් සේවක පිරිසක් බිහිවීම, සම්පත් නාස්තිය අඩු වීම, ශ්‍රම පිරිවැටුම අඩු වීම වගේ දේවල් අපට අභිප්‍රේරණයේ වැදගත්කම් විදිහට දකින්න පුළුවන්. එතකොට මේ විදිහට අභිප්‍රේරණය කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මූල්‍යමය අභිප්‍රේරණ ක්‍රම, අනික් එක මූල්‍යමය නොවන අභිප්‍රේරණ ක්‍රම. මුදල් පදනම මුදල් මගින් කරන අභිප්‍රේරණයට අපි කියනවා මූල්‍යමය අභිප්‍රේරණ ක්‍රම කියලා. සල්ලි සම්බන්ධ අභිප්‍රේරණ ක්‍රම වලට අපි කියන්නේ මූල්‍යමය අභිප්‍රේරණ ක්‍රම කියලා. එහෙම නොවන ඒවාට අපි කියනවා මූල්‍ය නොවන අභිප්‍රේරණ ක්‍රම කියලා. එතකොට වැටුප්, කොටස් හිමිකම් ලබා දීම, ප්‍රසාද දීමනා ලබා දීම, ණය පහසුකම් ලබා දීම, ආයතනයේ නිෂ්පාදිත සහන මිලට ලබා දීම, නිෂ්පාදන දිරිදීමනා ලබා දීම වගේ දේවල් මූල්‍යමය අභිප්‍රේරණ ක්‍රම විදිහට අපි සලකනවා. මූල්‍ය නොවන ඒවා තමයි සේවක පුහුණුව, උසස් වීම ලබා දීම, රැකියාවේ සුරක්ෂිතභාවය ඇති කිරීම, වැඩ කරන්න යෝග්‍ය පරිසරයක් ඇති කිරීම, නවීන උපකරණ සැපයීම, සෞඛ්‍ය පහසුකම්, නිවාස, ආහාර, නිල ඇඳුම් වගේ දේවල් සැපයීම, විවිධ විනෝද චාරිකා, විනෝදාත්මක වැඩසටහන් වගේ දේවල් පැවැත්වීම, සේවකයන් ඇගයීම, සම්මාන පිරිනැමීම වගේ දේවල් අපට මූල්‍ය නොවන අභිප්‍රේරණ ක්‍රම විදිහට සලකන්න පුළුවන්. ඊළඟට අපි කතා කරමු sannivedana ගැන. sannivedana අපි කලින් පාඩමක්ම කරා. මෙතනත් ආයෙ චොට්ටක් කතා කරමු. පාර්ශවයන් දෙකක් හෝ වැඩි ගණනක් අතර තේරුම් ගන්න පුළුවන් විදිහට තොරතුරු හෝමාරු කර ගැනීම තමයි sannivedanaya කියලා කියන්නේ. අපි අතනදී sannivedanaya කියව වෙන ටිකක් ඇඩ්වාන්ස් විදිහට කතා කරා. මෙතනදී එච්චර ඕනේ නැහැ කළමනාකරණයේ පාඩමේදී. පාර්ශව දෙකක් හෝ වැඩි ගණනක් අතර තේරුම් ගත හැකි ආකාරයට තොරතුරු හෝමාරු කර ගැනීම අපි කියනවා sannivedanaya කියලා.
එතකොට ආයතනයකට sannivedanaya කිරීමේ වැදගත්කම තමා ආයතනයේ පරමාර්ථ අරමුණු ස්ථාපිත කරන්න අවශ්‍ය තොරතුරු රැස් කරගන්න පුළුවන්, සැලසුම් සකස් කරන්න අවශ්‍ය තොරතුරු රැස් කරගන්න පුළුවන්. ඒ වගේම ආයතනයේ කටයුතු මනා ලෙස සංවිධානය කරගන්න පුළුවන්, තීරණ ගැනීම සඳහා අවශ්‍ය තොරතුරු එකතු කරගන්න පුළුවන්, මානව සම්පත් කළමනාකරණය කරද්දී තොරතුරු අවශ්‍ය වෙනවා ඒ සඳහා තොරතුරු ලබා ගන්න. ඒ වගේම මානව සම්පත් කළමනාකරණයේදී කරන විවිධ වැඩ කටයුතු සඳහා අපිට මේ වැඩ කටයුතු මෙහෙයවන්න sannivedanaya වැදගත් වෙනවා. ඊළඟට ආයතනයේ සමස්ත පාලන කටයුතු සිදු කිරීමට sannivedanaya වැදගත්. ආයතනයේ සියලු කාර්යයන් විනිවිද භාවයක් ඇති කිරීම සඳහා සියලු කාර්යයන් අතර විනිවිද භාවයක් ඇති කිරීම සඳහා sannivedanaya වැදගත් වෙනවා. ඊළඟට කළමනාකරුවන්ගේ එදිනෙදා කටයුතු වලදී වැඩි ප්‍රමාණයක් sannivedanayත් එක්ක බැඳිලා ඉන්නවා. ඉතින් එතකොටත් අපිට sannivedanaya වැදගත් වෙනවා. ඊළඟට බලමු සංවිධානයක් ඇතුලේ sannivedanaya සිදුවන ආකාර. එක ආකාරයක් තමයි සිරස් sannivedanaya. ඒ කියන්නේ ඉහළ තනතුරු වල ඉහළ කළමනාකරුවන්ගේ නම් පහළ මට්ටම් වලට සිදුවන sannivedanayට කියනවා අපි ඉහළ සිට පහළට sannivedanaya කියලා. මේක සිරස් අතට සිද්ධ වෙන්නේ. ඒ වගේම පහළ සිට ඉහළට sannivedanaya කියන්නේ සේවකයාගේ ඉඳන් ඉහළ කළමනාකරුවා දක්වා සිදුවන sannivedanaya. ඊළඟට තිරස් sannivedanaya. තිරස් sannivedanaya කියන්නේ ආයතනයේ කටයුතු සම්බන්ධීකරණය කරන්න විවිධ දෙපාර්තමේන්තු අතර ඒ වැඩ කටයුතු සම්බන්ධීකරණය කරන්න මේ සමාන මට්ටම් අතර හරස් අතට තිරස් අතට කියන්නේ හරස් අතරනේ නේද? එතකොට මෙන්න මේ හරස් අතර සිදුවන නැත්තම් තිරස් අතර සිදුවන sannivedanayට අපි කියනවා තිරස් sannivedanaya කියලා. මෙතනදී සමාන මට්ටමේ තනතුරු අතර sannivedana කටයුතු වෙනවා නම් ඒකට අපි කියන්නේ තිරස් sannivedanaya කියලා. ඊළඟට විධිමත් sannivedanaya කියන්නේ ආයතනයේ නිල සංවිධාන ව්‍යුහය ඇතුලේ ගලාගෙන යන sannivedanayට. එතකොට මේකේ විධිමත් භාවයක් තියෙනවා, විනිවිද භාවයක් තියෙනවා විධිමත් sannivedanaya ඇතුලේ. ඊළඟට අවිධිමත් sannivedanaya කියන්නේ ආයතනයේ සංවිධාන ව්‍යුහයට පරිබාහිරව නිල නොවන වශයෙන් සිදුවන sannivedanayන් වලට අපි කියනවා අවිධිමත් sannivedanaya කියලා. මේ අවිධිමත් sannivedanayeත් වාසි තියෙනවා. විධිමත් sannivedanayට වඩා වේගවත් අවිධිමත් sannivedanaya. ඒ වගේම පුද්ගලයන්ගේ සමාජීය හා මානසික අවශ්‍යතා ඉටුවීමක් වෙනවා. දැනගන්න අපහසු තොරතුරු දැනගන්න හැකියාව හම්බෙනවා අවිධිමත් sannivedanaya තුලින්. ඔය ආයතන ඇතුලේ ඔය පොඩි පොඩි කතා නම්මනම් ඔය චූටි දේවල් යන්නේ. ඉතින් ඒ වගේන් අර දැනගන්න අමාරු දේවලුත් දැනගන්න පුළුවන් වෙනවා. ඊළඟට තීරණ ගැනීමට කල් තියා සූදානම් වෙන්න පුළුවන්. ආයතනයේ මොකක් හරි පොඩි පිකටින් එකක් හරි මොකක් හරි එහෙම ලෑස්ති වෙනවා නම් කල් තියා ලෑස්ති වෙන්න පුළුවන්. ඔය අවිධිමත් sannivedanයෙන් තමයි ඒකට තොරතුරු ටික එන්නේ. අවිධිමත් sannivedanයේ අවාසිත් තියෙනවා. ගොඩක් වෙලාවට අසත්‍ය තොරතුරු ප්‍රචාරය වෙනවා. ආරයා මෙහෙමයි මෙයා මෙහෙමයි මෙහෙම එකකුත් වුණානේ. ඒ වගේ නිකන් දන්නෙත් නෑ බොරු අසත්‍ය තොරතුරු යනවා. ඊළඟට වැරදි අවබෝධයක් ලැබීම සිද්ධ වෙන්න පුළුවන්. ආයතනයේ වගේම ආයතනයේ වැඩ කරන පුද්ගලයන්ගේ කීර්ති නාමයන්ට හානි වෙන්නත් පුළුවන්. ඉතින් අවිධිමත් sannivedanaya අවාසිත් තියෙනවා වාසිත් තියෙනවා. ඊළඟට අපි යන්නේ පාලනය. අන්තිම කොටස ආයතනික සත්‍ය ප්‍රතිඵලයි සැලසුම්ගත ප්‍රතිඵලයි සංසන්දනය කරලා විචලනයන් තියෙනවා නම් ඒවා නිවැරදි කිරීම සඳහා ක්‍රියාමාර්ග ගැනීම අපි කියනවා පාලනය කියලා. ආයතනයේ සත්‍ය ප්‍රතිඵල හා සැලසුම්ගත ප්‍රතිඵල සසඳලා විචලනයන් තියෙනවා නම් ඒවා නිවැරදි කිරීමේ ක්‍රියාමාර්ග ගැනීමට අපි කියනවා පාලනය කියලා. එතකොට ආයතනයට පාලනයක් ඕනද? ඔව්. ඇයි? පාලනයේ වැදගත්කමක් තියෙනවා. හරි. බලමු පාලනයේ වැදගත්කම. නිෂ්පාදිතයේ ගුණත්වය ආරක්ෂා කරගන්න පාලනය වැදගත් වෙනවා. ඒ වගේම පිරිවැය කරගන්න, පුද්ගලයන් අතින් සිදුවන වැරදි අවම කරගන්න, එහෙම නැත්නම් වැරදි ශූන්‍ය මට්ටමකටම ගෙන එන්න, පරිසර වෙනස්කම් අනුව ගැළපීමට හැකි වෙනවා. ඒ වගේම ආයතනයේ ප්‍රගතිය නිරීක්ෂණය කරලා වැරදි නිවැරදි කරගන්න පුළුවන් වෙනවා. ආයතනයේ කාර්ය සාධනය අපේක්ෂිත මට්ටමේ සිදුවෙනවා කියලා අපිට තහවුරු කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ වැදගත්කම් ටිකක්
අපට තියෙනවා. ඊළඟට අපි බලමු පාලන ක්‍රියාවලියේ පියවර. පළවෙනි එක තමයි ප්‍රමිති ස්ථාපිත කිරීම. ප්‍රමිති ස්ථාපිත කිරීම. අනාගතයේ යම් දිනක සත්‍ය ප්‍රතිඵල සංසන්ධනය කරන්න අපි වර්තමානයේදී හදාගන්න නිර්ණායක වලට අපි කියනවා ප්‍රමිති කියලා. අනාගතයේදී දිනක සත්‍ය ප්‍රතිඵලත් එක්ක සසඳන්න දැන් හදාගන්න නිර්ණායක වලට අපි කියනවා ප්‍රමිති කියලා. ප්‍රමිති ස්ථාපිත කිරීම. ප්‍රමිති ස්ථාපිත කිරීම. ඊළඟට කාර්යඵල මැනීම. කාර්යඵල මැනීම. ඒ කියන්නේ සත්‍ය වශයෙන්ම සිදුවන කාර්ය සාධනය මැන බැලීම තමයි අපි කියන්නේ කාර්යඵල මැනීම කියලා. ඊළඟට විචලනයන් හඳුනා ගැනීම. සත්‍ය වශයෙන්ම සිදුවන කාර්ය සාධනයයි අපි අර කලින් ස්ථාපිත කරපු ප්‍රමිති සංසන්ධනය කරලා මේ දෙක අතර වෙනස්කම් තියෙනවද කියලා බලන එකට අපි කියනවා විචලනයන් හඳුනා ගැනීම කියලා. ඉතින් මෙහෙම විචලනයන් තියෙනවා නම් අපි ඊළඟ පියවරට යන්න වෙනවා ප්‍රතිකර්මීය ක්‍රියාමාර්ග ගැනීම. ප්‍රතිකර්මීය ක්‍රියාමාර්ග ගැනීම. සත්‍ය ප්‍රතිඵලයි විචලන ප්‍රමිතිගත ප්‍රතිඵලයි අතර සත්‍ය ප්‍රතිඵල හා ප්‍රමිති අතර විචලනයන් තියෙනවා නම් ඒ වගේ අවාසිදායක තත්ත්වයක් නම් තියෙන්නේ. විචලනය වාසිදායක නෙමෙයි අවාසිදායක පැත්තට නම් ගිහිල්ලා තියෙන්නේ. හරි එහෙනම් අපි ඒවා නිවැරදි කරන්න ඕන. ඒ සඳහා ක්‍රියාමාර්ග ගැනීමට තමයි අපි කියන්නේ ප්‍රතිකර්මීය ක්‍රියාමාර්ග ගැනීම කියලා. ඊළඟට පාලනය සඳහා භාවිතා කරන ශිල්පීය ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි වැළැක්වීම. එහෙම නැත්නම් ඉදිරි පෝෂණ පාලනය. ආයතනයට ඉදිරියේදී ඇතිවන හිතකර ප්‍රතිඵල ඇතිවීම ඒ වගේම එයින් අනාගතයේ කාර්ය සාධනයට ඇතිවන හානි වළක්වා ගැනීම. ඉතින් ඔන්න ඔය දෙක සඳහා අපි කල්තියා අවශ්‍ය කටයුතු කරනවා නම් ඒකට අපි කියනවා වැළැක්වීම එහෙම නැත්නම් ඉදිරි පෝෂණ පාලනය කියලා. ආයතනයට අහිතකර වන ප්‍රතිඵල වළක්වන්න අපි දැම්ම ඉඳන් වැඩ කරනවා නම් ඒකට අපි කියනවා ඉදිරි පෝෂණ පාලනය කියලා. එහෙම නැත්නම් වැළැක්වීම. ආයතනයේ යන්ත්‍ර ටික ඉස්සරහදී කැඩෙන්න පුළුවන්. සමහර කෑලි ගෙවිලා තියෙන්න පුළුවන්. එහෙනම් අපි ඒවා කල්තියා චෙක් කරලා ඒ අවශ්‍ය කටයුතු කරලා ඒවා නිවැරදි කරනවා කලින්ම. ඒ කෑල්ල කැඩිලා යන්න කලින් අපි කලින්ම හදනවා. ඒකට අපි කියනවා ඉදිරි පෝෂණ පාලනය. එහෙම නැත්නම් වැළැක්වීම කියලා. ඊළඟට සමගාමී පාලනය. ආයතනයේ වැඩ කටයුතු සිදුවන අතරතුර විචලනයන් තියෙනවා නම් ඒවා හඳුනගෙන ඒ සඳහා ක්‍රියාමාර්ග ගැනීමට අපි කියනවා සමගාමී පාලනය කියලා. නිෂ්පාදනයේදී සිදුවන තත්ත්ව පාලනය අපට උදාහරණයකට ගන්න පුළුවන්. වැරදි දේවල් වැරදි විදිහට හැදිච්ච ඒ කියන්නේ අවශ්‍ය තත්ත්වයට අවශ්‍ය ගුණත්වයට නැති නිෂ්පාදිත හැදෙන්න පුළුවන්. අන්න ඒක හැදෙන ක්‍රියාවලිය ඇතුළෙම අපි නිරීක්ෂණය කරලා මේකේ ගුණත්වය එහෙම නැත්නම් අඩුපාඩුවක් තියෙනවා නම් අන්න ඒක එවල නිවැරදි කිරීම කරනවා. උදාහරණයක් ගත්තොත් එහෙම ගාමන්ට් එක ඇඳුම් මෙහිගෙන යනවා. මෙහෙද්දි ඕකේ යම් යම් අවස්ථාවලදී ඩැමේජ් ඒ කියන්නේ වැරදියට මෙහිච්ච විදිහවල් තියෙන්න පුළුවන්. ඒ අවස්ථාවලදී ඒවා අඳුරගෙන ඒවා එතනදීම නිවැරදි කරගෙන යනවා නම් අපි ඒකට කියනවා සමගාමී එහෙම නැත්නම් ක්‍රියාවලි පාලනය කියලා. ඊළඟට නිවැරදි කිරීම එහෙම නැත්නම් පසු පෝෂණ පාලනය. මෙතනදි වෙන්නේ අදාළ වැරද්ද එහෙම නැත්නම් අදාළ දේ වුණාට පස්සේ අපි ඒ සඳහා ක්‍රියාමාර්ග ගන්න එක. කර්මාන්තශාලාවක් ඇතුළේ යන්ත්‍රයක් නම් ඒක කැඩුනට පස්සේ අපි හදන එකට අපි කියනවා නිවැරදි කිරීම. එහෙම නැත්නම් පසු පෝෂණ පාලනය කියලා. බස් එහෙමනම් දැන් CTB ගත්තාම එයාලා කැඩුනට පස්සේ හදනවා. අපි දැකලා තියෙනවා ඔය අර ඇවිල්ලා ඇදගෙන එහෙම යන්නේ. අන්න ඒකට අපි කියන්නේ නිවැරදි කිරීම. එහෙම නැත්නම් පසු පෝෂණ පාලනය කියලා. හරිනම් අපි කරන්න ඕනේ ඉදිරි පෝෂණ පාලනයනේ. බස් එක මග නවතින්න නැති වෙන්න හදලා තියන්න ඕනේ. හැපදේම චෙක් කරන්න ඕන. හැබැයි මෙතනදි වෙන්නේ පසු පෝෂණ පාලනය. කැඩුනට පස්සේ හදන එක. හරි? හරි. එහෙනම් ඔන්න කළමනාකරණය කොටස ඉවරයි. මං හිතන්නේ පැයක් විතර ගියේ. මෙන්න මේ ටික ඔයාලා අහන ගමන් පාඩම් කරන්න. ඉස්සරහා පාඩම් ටිකත් පුළුවන් තරම් try කරනවා ඉක්මනින් ඔයාලට දෙන්න.